සියලුම දෙනාව පිළිගන්නවා Physics with Lalan YouTube channel එකට. එතකොට මම මේ අද දවසේදී ඕගොල්ලන්ව ට්‍රාන්සිස්ටරය පිළිබඳව සාකච්ඡා කරගෙන ආවා ඉලෙක්ට්‍රොනික විද්‍යාව යටතේ. එහි අනෙක් දිගුව විදිහට මේ 5 වෙනි එපිසෝඩ් එක යටතේ ඕගොල්ලෝ එක්ක සාකච්ඡා කරන්න උත්සාහ කරනවා මේ ට්‍රාන්සිස්ටරයක තියෙන ප්‍රයෝජනවත් කාර්යයන් දෙක පිළිබඳව. ඒ කියන්නේ වර්ධක ක්‍රියාවලිය සහ ස්විච් එක ක්‍රියාවලිය පිළිබඳව තමයි ප්‍රධාන වශයෙන් අද සාකච්ඡා කරන්නට යන්නේ. ඒතර ඒ ඔස්සේ අපි ගණනය කිරීම වැඩි වශයෙන් අද දවසේදී සාකච්ඡා කරන්න උත්සාහ කරනවා. එහෙනම් අපි ඒ අතර වෙලාව තිබුණොත් අපි ඉදිරියට යන උත්සාහ කරමු. අපිට ඉතුරු වෙනවා ඊට පස්සේ මොනෝපෝලර් ට්‍රාන්සිස්ටර්ස් ඒකතරව ට්‍රාන්සිස්ටර් පිළිබඳව සාකච්ඡා කරන්නට අපි උත්සාහයක් ගමු. මේ කාලයත් එක්ක අපිට පුළුවන් වේවි කියලා බලන්න. එහෙනම් මම ආරම්භයේදී මුලින්ම සාකච්ඡා කරන්නට උත්සාහ කරන්නේ ට්‍රාන්සිස්ටරයක මේ වර්ධක ක්‍රියාවලිය සම්බන්ධව. එතන මේ ක්‍රියාවලිය තමයි ට්‍රාන්සිස්ටර් එකේ තියෙන වැදගත්ම ක්‍රියාවලිය විදිහට අපි හඳුන්වන්නේ. ඒකට හේතුව තමයි අතීතයේදී මේ වර්ධන ක්‍රියාවලියට භාවිතා කරේ ඔය ප්‍රතිරෝධ වගේ දේවල්, ඒ වගේම රික්ත කපාට, කැපැසිටර්ස් වගේ ධාරිත්‍රක වගේ දේවල් තමයි පාවිච්චි කරන්නට යෙදුනේ. නමුත් ඒ කිසිම දෙයකින් සාර්ථක වර්ධන ක්‍රියාවලියක් සිදු වුණේ නැහැ. රික්ත කපාට වලින් තමයි යම් තාක් දුරට සාර්ථක ක්‍රියාවලිය සිදු වෙන්නේ. නමුත් ඒ තරම් අපිට අවශ්‍ය කරන මට්ටමේ වර්ධක ක්‍රියාවලියක් අපිට සපයාගත්ත හැකි වෝල්ටේජතා යටතේ හැකියාවක් ලැබුණේ නැහැ වර්ධනය කරගන්නට. ඉතින් එතනදී තමයි බිහි වෙන්නේ මේ ට්‍රාන්සිස්ටරය. ඒ පිළිබඳව අපි මුලදී සාකච්ඡා කරලා තියෙනවා. දැන් මේ ට්‍රාන්සිස්ටරය කොහොමද වර්ධන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන්නේ? ඕගොල්ලන්ට මේ වීඩියෝ ටික මුලින් ඉඳලා බලාගෙන ආවනම් යම්කිසි තැනකදීත් මම සටහන් කරා මේ සාර්ථක වර්ධන ක්‍රියාවලියක් කරන්නට ඕනේ නම් අර සංග්‍රාහක ලක්ෂයේ තියෙන C point එක කියලා අපි ට්‍රාන්සිස්ටර් එක පරිපතේ අඳිනකොට C ලක්ෂය අපි සටහන් කරන තැන තියෙනවානේ. අන්නේ ප්‍රතිදානය අපි ගන්න එතනින්. එතකොට ඒ ප්‍රතිදානය එහෙම නැත්නම් C point එකේ විභවය සැපයුම් වෝල්ටේජතාවෙන් අර්ධයක් වෙන විදිහට සකස් කරගන්නට ඕන වෙනවා කියලා. සාර්ථක වර්ධන ක්‍රියාවලියක් සිදු කරගන්නට. අපි මේ පිළිබඳව පැහැදිලි තහවුරු කර ගැනීමක් අද දවසේදී සිදු කරන්නට යනවා. ඇයි අපි එහෙම කරන්න ඕනේ කියලා. ඒතර මේක තමයි පැහැදිලිවම එහෙනම් වර්ධන ක්‍රියාවලියට මම ආරම්භයේ සටහන් කරගන්නේ. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් මේ ට්‍රාන්සිස්ටර් එක වර්ධන ක්‍රියාවලිය සඳහා අපි සංඥාවක් විදිහට භාවිතා කරන්නේ මතක තියාගන්න ප්‍රත්‍යාවර්ත සංඥා. එතකොට ප්‍රත්‍යාවර්ත සංඥාවක් අපි හිතමු අපි බොහෝ විට ප්‍රත්‍යාවර්ත සංඥාවක භාවිතා කරන්නේ මෙන්න මේ වගේ සයිනාකාර ප්‍රත්‍යාවර්ත හැඩයන්නේ භාවිතා කරන්නේ. මේක V ඉන්පුට් එක විදිහට ගත්තොත් කාලයත් සමග විචලනය මේකේ වර්ධනය වෙනකොට අපිට මේක මේ වර්ධක ක්‍රියාවලියෙන් පස්සේ අපිට ලැබෙන්නේ මෙන්න මේ වගේ වර්ධනයක්. මොන ආකාරයට අපිට P out එක ලැබෙන්න ඕනේ. මේක තමයි ට්‍රාන්සිස්ටර් එක ප්‍රධාන වශයෙන් සිදුවෙන ක්‍රියාවලිය. ඒතර මේ ක්‍රියාවලිය සිදු කරද්දී මතක තියාගන්න ඕනේ ට්‍රාන්සිස්ටර් එක කොහොමද අපි ඒ වර්ධන ක්‍රියාවලියට යන්නට කලින් ට්‍රාන්සිස්ටරය වැඩ කරන්නට ඕනේ. ඔබට මතක නම් ට්‍රාන්සිස්ටර් එක තිබුණා අපි අර පැවතුම් අවස්ථා පිළිබඳව සාකච්ඡා කරද්දී ට්‍රාන්සිස්ටරේ ඔබට මතක නම් මෙන්න මේ ප්‍රස්තාරය දැන් ඔබට මතක ඇති නේද? මේ තියෙන්නේ සංක්‍රාමන ලාක්ෂණිකය. එතකොට අපි මෙහිදී සාකච්ඡා කරා අපිට හම්බෙනවා කියලා මේ තියෙන්නේ කපාහැරි අවස්ථාව. මේ තියෙන්නේ සන්තෘප්ත අවස්ථාව. මේ තියෙන්නේ සන්තෘප්ත මේ කපාහැරි. එතකොට අපිට මේ ප්‍රදේශය ලැබුණා අපිට මේ ප්‍රදේශයට තමයි අපි කිව්වේ ක්‍රියාකාරී කියලා. එහිදී අපිට ලැබෙනවා IC සමානයි බීටා වතාවක් IB ඔන්න ආකාරයට සම්බන්ධතාවයක් ලැබුණා. එතකොට අපි ඉස්සරළම මේ වගේ සංඥාවක් දීලා වර්ධනය කරන්නට කලින් ට්‍රාන්සිස්ටරය මේ අදාළ નિયમિત පැවතුම් අවස්ථාවට ගෙනල්ලා තියාගන්නට ඕනේ. ඒ කියන්නේ මේ ක්‍රියාකාරී අවස්ථාවට ගෙනල්ලා තියාගන්නට වෙනවා. එතකොට ට්‍රාන්සිස්ටරයක් මේ අදාළ පැවතුම් අවස්ථාවට ගෙනල්ලා තියාගන්නට මුලින්ම අපිට වෙනවා මේ සරල ධාරා වෝල්ටේජතා ප්‍රභාවයක් පාවිච්චි කරලා මේ අදාළ පැවතුම් අවස්ථාවට ගෙනල්ලා තියාගන්න. ඒ වගේම හරියටම නිවැරදි වර්ධන ක්‍රියාවලියක් සිදු වෙන නම් මේ ක්‍රියාකාරී අවස්ථාවට ගෙනල්ලා තියාගත්තට පස්සේ අපි මේක මැද්දෙන්ම තියාගන්නට ඕනේ. ඒ කියන්නේ වෝල්ටේජතාවෙන් නැඹුරු කරලා අපි දන්නවා පෙර නැඹුරු කිරීමකට තමයි ට්‍රාන්සිස්ටර් ලක් කරන්න ඕනේ BE සංදිය. හරිද? මම මේ දැනට මතක් කිරීමක් තමයි සිදු කරන්නේ. ඔබ දන්නවා ට්‍රාන්සිස්ටර් එක BE සංදිය කියලා කිව්වහම මේ තියෙන්නේ C, මේ තියෙන්නේ E, මේ තියෙන්නේ B. එහෙනම් මෙතන තියෙන මේ අතර පවතින වෝල්ටේජතාවයනේ
අපි මේ VB වලින් අර්ථ දක්වන්නේ BE සංදිය කියලා. එතකොට මේ වෝල්ටේජතාවය අනිවාර්යෙන් 0.7 වුණොත් තමයි පෙර නැඹුරු වෙන්නේ. 0.7ට වඩා වැඩි වුණොත් 0.7 වුණොත් ඔන්න පෙර නැඹුරු වෙන්න පටන් ගන්නවා. මෙතනදී ඉන්නේ ඔන්න පෙර නැඹුරු අවස්ථාවේදී ඔන්න ඒ වෙලාවේ දෙන IB ධාරාව. අපි ඕනනම් මේකට අදාළ පෙර නැඹුරු ප්‍රස්ථාරයත් ඇඳලා බැලුවොත් මෙන්න මෙහෙමනේ තියෙන්නේ. එතකොට ඔබ දන්නවා මෙන්න මෙතනින් තමයි 0.7යි වෝල්ටේජ් පෙන්වන්නේ. මේ VBE-ත් එක්ක IB ප්‍රස්ථාරගත කරපු විදිය පෙර නැඹුරු අවස්ථාවේදී. එතකොට 0.7ට වඩා VBE වැඩි වුණොත් අපි දන්නවා මේක එන්න මේ මැද හරියට වගේ එනවා. මේ හරියට වගේ එනවා. right? එතකොට මෙන්න මේ අවස්ථාවට අපි හරියට මැදට ගෙන්න ගන්න ඕනේ. එතකොට තමයි මෙතනදී ලස්සනට අපි දෙන ප්‍රත්‍යාවර්ත සංඥාව මේ ලක්ෂය මත අදිස්ථාපනය වෙනවා. සරල වෝල්ටේජතාවයක් දුන්නා. මෙන්න හරියට මැදට ආවා. හරියට මෙන්න මැදට ආවා. ඇවිල්ලා මේ උඩ ආයේ සරල වෝල්ටේජතාවය. සරල වෝල්ටේජතාවයේ උඩ ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවය අදිස්ථාපනය වෙන්න පටන් ගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට. ඒතොර ඊට අදාළ ධාරාව අදිස්ථාපනය වෙන්න පටන් ගන්නවා. ඒක තමයි මේ පැත්තෙන් වර්ධනය කරලා දෙන්නේ. ඒතර හරියට මැද්දේ තියාගත්තේ තමයි අපි කිව්වා විකෘතියක් වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මෙන්න මේ පරාසයෙන් එළියට මේ ප්‍රත්‍යාවර්තය ගමන් කරන්නේ නැහැ. ඒක නිසා මේ ලැබෙන ප්‍රතිදානයත් විකෘතියකින් තොරව අපිට ලැබෙනවා කියලා කිව්වා. ඔන්න ඔය වගේ දල අදහසක් මුලදී මම ගොඩනැගීමක් කරා මේ කලින් එපිසෝඩ් එකේදී. ඉතින් මේ අදහසත් තියාගන්න එකපාර දැන් මෙහෙම කිව්වට ඔළුවට යන එකක් නැහැ. මම මේ ආරම්භය ගන්න ඕන නිසා තමයි මේ ටික පැහැදිලි කරගෙන ගියේ. එකපාර කරුණු ටිකක් ඔළුවට වැටිච්ච නිසා සමහරට නොතේරෙන්නට පුළුවන්. දැන් අපි හෙමින් මේ ස්ටෙප් එකට යමු. ඉස්සරළම යමු ට්‍රාන්සිස්ටර් එක මේ ප්‍රධාන ලාක්ෂණිකය බලමු අපි පොඩ්ඩක්. ට්‍රාන්සිස්ටරේ තියෙනවා අපි ප්‍රධාන ලාක්ෂණිකය. හොඳයි. ප්‍රධාන ලාක්ෂණිකය ගත්තොත් ට්‍රාන්සිස්ටරේ අපි බලමු මේ BE සංදිය මම මේ විදිහට මාක් කරගන්නවා. මේ තියෙන්නේ EE තලයේ මේ විදිහට. right? මම මේ අරන් තියෙන්නේ එතකොට පොදු විමෝචක වින්‍යාසය. පොදු විමෝචක වින්‍යාසය. මොකේකද NPN ට්‍රාන්සිස්ටර් එක. right? ඔබ දන්නවා. එතකොට මේ තියෙන්නේ C. මේ තියෙන්නේ B. මෙතනින් තමයි IB ධාරාව ගලන්නේ. එතන මේ අතර තමයි වෝල්ටේජතාවය අපි කියන්නේ VBE කියලා. එතකොට අපි මේ අතර මේ ප්‍රතිදාන සමායන ප්‍රධාන ලාක්ෂණිකය කියලා අපි අඳින්නේ ප්‍රස්ථාරය පෙර නැඹුරු අවස්ථාවේදී අපිට ලැබෙනවා මෙන්න මේ ආකාරයට. ඔබට මතක ඇති. VBE-ත් එක්ක අපි IB අඳින්න ලබන ප්‍රස්ථාරය. එතකොට අපි දන්නවා මේක සිලිකන් නම් 0.7යි එහෙම නැත්නම් 0.6යි වෝල්ටේජ් වගේ තමයි පවතින්නේ. එතකොට මේ තමයි ප්‍රධාන ලාක්ෂණික. මේ පිළිබඳව ඔබ අවබෝධයක් තියෙනවා. VBE කියන වෝල්ටේජතාවය 0.7ට වඩා අඩු වුණොත් අපි දන්නවා ඒ වෙලාවේදී මේ කපාහැරි අවස්ථාවට තමයි යොමු වෙන්නේ. ඒ වෙලාවේදී IB ධාරාව ශුන්‍යයට ආසන්නයි. IB කියන එක ඊටාත්ම කුඩා වෙනවා. එතකොට ওই විදිහට අපි සැලකීම සිදු කරලා දැන් මම මෙන්න මේ වගේ දෙයක් කරන්න යනවා. දැන් අපි උත්සාහ කරන්නේ මේ ට්‍රාන්සිස්ටරයක් භාවිතා කරලා මේ කුඩා ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවයක් වර්ධනයට ලක් කරන්නනේ. එහෙනම් අපි බලමු ඉස්සරළම මේ BE කියන මේ අවස්ථාවේදී මම දීලා තියෙන්නේ මේ BE සංදියට සරල වෝල්ටේජතාවයක් දීලානේ මේ පෙර නැඹුරු කරේ. මම දැන් කුඩා ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවයක් දීලා බලන්නම්. දැන් මම මේ VBE-ට දෙන්නේ කුඩා ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවයක්. මෙන්න මේ වගේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ සංඥාවක් මම ඔන්න දෙනවා. ඉන්පුට් එක විදිහට. හරිද? VBE අතර. VBE අතර ඔන්න ඉන්පුට් එක විදිහට මෙන්න මේ විදිහට දෙනවා කුඩා ප්‍රත්‍යාවර්ත සංඥාවක්. එතකොට අපි බලමු මොකද වෙන්නේ. එතකොට ඔබට පැහැදිලිවම තේරෙනවා මේ වෙලාවේදී මම දෙන V ඉන්පුට් එක හරිද? 0.7ට වඩා අඩුයි. 0.7ට වඩා අඩුයි කියලා හිතන්න. V ඉන්පුට් එක 0.7ට වඩා. ඒ කියන්නේ V ඉන්පුට් එක කියලා කියන්නේ මෙයාගේ උච්චාගය. මේ V peak එක උච්චාගය ගත්තොත් 0.7ට වඩා අඩු වගයක් තමයි දීලා තියෙන්නේ. එතකොට ඔබ දන්නවා පැහැදිලි ලෙසම දැන් මේ වෙලාවේදී 0.7ට ආවොත් තමයි මේ ට්‍රාන්සිස්ටරේ පෙර නැඹුරු වෙන්නේ. පෙර නැඹුරු වෙලා කියන්නේ අපි සමාන පෙර නැඹුරුණා කියලා කියන්නේ මේ බාධක විභවාන්තරයට වඩා වැඩි වෙලා මේ ක්‍රියාකාරී අවස්ථාවට එන්නේ. 0.7ට වඩා අඩු වුණොත් අපි දන්නවා ක්‍රියාකාරී අවස්ථාවට එන්නේ නැහැ. එතකොට අපි බැලුවොත් එහෙම මේ වෙලාවේදී මේ ප්‍රධානයේ විදියට ලබා දෙන මේ ප්‍රත්‍යාවර්ත සංඥාව 0.7ට වඩා අඩු වෙනවා කියලා කියන්නේ ඕගොල්ලන්ට මේ ප්‍රධාන ලාක්ෂණිකින්ම බලන්න පුළුවන් 0.7ට වඩා උච්චාගය. මම මේ කියන උච්චාගය 0.7ට වඩා අඩු වෙනකොට කොයිම ලාවකවත් එහෙනම් අපිට
පාදම ධාරාවක් ලැබෙන්නේ නැහැ. මොකද පාදම ධාරාව ශුන්‍යයට ආසන්න අවස්ථාවේ තමයි පවතින්නේ. මොකද ක්‍රියාකාරී අවස්ථාවට ගිහිල්ලා නැහැනේ. ඒ ක්‍රියාකාරී අවස්ථාවට ගියොත්නේ මේ IB ධාරාවක් අපිට ලැබෙන්නේ. IB ධාරාව වැඩි වෙනවා. ඒ එක්කම IC ධාරාවත් එහෙම නැත්නම් සංග්‍රාහක ධාරාවත් වැඩි වෙන්නට පටන් ගන්නවා. එහෙමනම් දැන් පැහැදිලි අපිට මේ වෙලාවේදී අපිට ලැබෙන ප්‍රධාන ධාරාව බිඳුවක් වෙනවා. මම වෙන පාටකින් මෙතන ඇඳලා පෙන්නුවොත් දැන් ඔන්න IB කරන්ට් එක බිඳුවක් වෙනවා. IB සමානයි බිඳුවයි. කාලයත් එක්ක ගත්තොත් ඔහොම තමයි විචලනය වෙන්නේ. දැන් අපිට පැහැදිලි එතකොට මේ වෙලාවේදී එහෙනම් මේ කුඩා ප්‍රත්‍යවර්ත සංඥාව දුන්නා කියලා ට්‍රාන්සිස්ටරේ වර්ධන ක්‍රියාවලිය සිදු වෙන්නේ නැහැ. හරිද? එතකොට දැන් අපි මේක මෙන්න මේ ප්‍රස්ථාර ඔස්සේම අපිට ගොඩනගන්නට පුළුවන්. අපි මේක සංයුක්තයක් විදිහට ඇඳගත්තොත් ට්‍රාන්සිස්ටරේ මෙන්න මේ විදිහට right අපි එහෙම නැත්තම් මට පුළුවන් මෙතන මදින්න නමුත් කමන්නේ නැහැ. මේ මෙන්න ප්‍රස්ථාරයක් ඇඳගත්තොත් අපි දන්නවා මෙතන දැන් ওই 0.7 වෝල්ටේජ් කියලා සටහන් කරපු තැන මේ වෙලාවේදී මේ තියෙන්නේ VBE මේ තියෙන්නේ IB කරන්ට් එක. දැන් ඔබට මම මෙතන ඇදලා පෙන්නන්නම් අපි දුන්නේ හරියටම මෙන්න මේ ශුන්‍ය ලක්ෂයේ ඉන්න විදිහට තමයි අපි දීලා තියෙන්නේ. ශුන්‍ය ලක්ෂයත් එක්ක සමපාත වෙලා තියෙනවා මම දුන්න මේ ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවය. ඒ ශුන්‍ය දෙපස තමයි මේ විදිහට විචලනය වුනේ. 0.7ට වඩා අඩු වෙන පරිදි. අපිට පේනවා ඇති 0.7ට වඩානේ මේ උච්චාගේ මම අඩු වෙන පරිදි දීලා තියෙන්නේ. එතකොට අපි මේක ඕනනම් ගන්න පුළුවන් උච්චාගේ මම මෙලා VP කියලා ගත්තේ ඍණ VP දෙපස විචලනය වෙන විදිහට ගිහිල්ලා තියෙනවා. එතකොට හරියටම VBE කියන වෝල්ටේජතාවයේ ශුන්‍යත් එක්ක සම්පාත වෙන පරිදි තමයි මේක මේ විදිහට විචලනය වෙලා තියෙන්නේ. ඒ වෙලාවේදී නම් IB බිඳුවයිනේ. අපිට නම් IB කරන්ට් එක මේ දිගේ ඇඳ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ පැත්තට ඇඳ ගන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. දැන් ඔන්න මම IB එක මේ විදිහට තමයි විචලනය වෙන්නේ. IB බිඳුවයි. මේ දෙකම එක ප්‍රධාන ලාක්ෂණිය තුල එකම ප්‍රස්ථාරයක් තුල මම නිර්මාණය කරා. IB බිඳුව ප්‍රස්ථාරය නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේ V ඉන්පුට් එක විදිහට දීපු. එහෙම නැත්නම් VB අතර දුන්න ඒ කුඩා ප්‍රත්‍යවර්ත සංඥා විචලනය වෙන විදිහත් ඇඳලා තියෙනවා. දැන් මෙතන ඕගලන්ට පැහැදිලිවම තේරෙනවා කිසිම ආකාරයක වර්ධන ක්‍රියාවලියක් සිදු වෙන විදිහක් නැහැ. දැන් අපි එහෙනම් උත්සාහ කරන්නට ඕනේ මේක වර්ධන ක්‍රියාවලිය දක්වා ගෙන යන්න. එහෙමනම් අපි කරන්න මෙන්න මේ වගේ දෙයක්. අපි දැන් බලමු මෙතනට ප්‍රශ්නේ තිබුණේ මොකක්ද කියලා බලමු. ප්‍රශ්නේ තිබුණේ මේ වර්ධන ක්‍රියාවලිය සිදු වෙන්නේ මෙන්න මේ කොටස තුලනේ. මෙන්න මේ ලක්ෂය මෙන්න මේ වගේ තැනකට ගෙනාවනම් එතකොට අපිට පැහැදිලිව මෙතන විචලනය වුණොත් මේ ප්‍රත්‍යවර්ත සංඥාව මෙතන විචලනය වුණොත් පැහැදිලිවම තේරෙනවා මේ ක්‍රියාකාරී ප්‍රදේශය තුල තමයි මේ විදිහට මේ ප්‍රධාන සංඥාව විචලනය වුණේ. දැන් එහෙනම් අපිට බාහිරින් තව සපෝට් එකක් ඕන වෙනවා මෙන්න මේ කියන ලක්ෂය මෙන්න මෙතනට ගේන්න. මේ ක්‍රියාකාරී අවස්ථාව තුළට ගේන්න. ඒකට අපි උත්සාහ කරන්නේ ඒකට අපි සැපීමක් විදිහට අපි ලබා ගන්නේ සරල වෝල්ටේජතාවයක්. සරල වෝල්ටේජතාවයක් දෙනවා මේ ප්‍රත්‍යවර්ත සංඥාව ඇතුළට මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ සරල වෝල්ටේජතාවයක් දෙනවා. දෙන ගමන් අපි ප්‍රත්‍යවර්ත සංඥාවත් මේ විදිහට දෙනවා. මේක තමයි අපි වර්ධනය කළ යුතු ප්‍රත්‍යවර්ත සංඥාව. මෙයාගෙන් අපි උත්සාහ කරන්නේ මේ ක්‍රියාකාරී අවස්ථාවට අදාළව ලක්ෂය දක්වා රැගෙන යාම. එතකොට මේ ලක්ෂයට අපි විශේෂිත නමක් කියනවා. මේ ක්‍රියාකාරී රේඛාව තුල අපි මේ පවත්ව ගන්න ලක්ෂයට අපි නමක් කියනවා. ඒකට අපි කියන්නේ නිවාත කාරක ලක්ෂය. quiescent operating point කියලා කියනවා. හරිද? එතකොට මේකට අපි කියන්නේ නිවාත කාරක ලක්ෂය. Q point එක කියලා කියන්නේ. quiescent. එතකොට අපි උත්සාහ කරන මේ නිවාත කාරක ලක්ෂය එහෙනම් දැන් කලින් ශුන්‍යත් එක්ක සම්පාත වෙලා තිබුණේ VBE කියන මේ ප්‍රස්ථාරයේ මේ වෝල්ටේජතාවයත් එක්ක අපි උත්සාහ කරනවා දැන් එහෙනම් VB ප්‍රස්ථාරයේ රේඛාව මත මේක ක්‍රියාකාරී ප්‍රදේශය තුළට රැගෙන යන්න අවශ්‍ය කරන වෝල්ටේජතාවයක් දෙන්න. දැන් ඔබ දන්නවනේ එහෙනම් මෙයාව පෙර නැඹුරු කරගන්නත් අපිට 0.7 වෝල්ටේජ් අවශ්‍ය වෙනවානේ. එහෙමනම් අපි VBE මේ වෙලාවේදී 0.7ට වඩා එහාට ගෙනියන්න ඕනේ. මෙන්න මේ වගේ ප්‍රදේශයකට ගෙනියන්න ඕනේ. එහෙනම් මේ සපයන වෝල්ටේජතාවය අනිවාර්යෙන් අපි දන්නවා 0.7 වෝල්ටේජ්ට වඩා වැඩි වෙන්නට ඕනේ. අවශ්‍ය කරන වෝල්ටේජතාවය දුන්නොත් දන්නවා හරියටම අපි මෙන්න මේ ප්‍රදේශයට යනවා ක්‍රියාකාරී ප්‍රදේශයට 0.7ට වඩා වැඩි වෙන විදිහට දුන්නොත් දැන් එහෙනම් අපිට මේ quiescent operating point එක එහෙම නැත්නම් නිවාතකාරක ලක්ෂය හරියටම මැදට හම්බ වෙනවා. දැන් අපිට පුළුවන් මේ විදිහට ප්‍රත්‍යවර්ත සංඥාව දෙන්න. ප්‍රත්‍යවර්ත සංඥාව පැහැදිලි ලෙසම මෙන්න මේ වෙලාවේ සරල වෝල්ටේජතාවය මත අදිස්ථාපනය වෙනවා.
උදාහරණයක් විදිහට ඔබට තේරෙන්නේ නැති වෙන්න පුළුවන් මේ වෙලාවේදී VS එක මම දෙනවා කියලා හිතන්නකො 0.7ට වඩා වැඩි වෙන විදිහට ගත්තොත් 2යි වෝල්ටේජ් දුන්නා කියලා හිතන්නකො. දැන් ඒ වෙලාවේදී මම දෙන මේ ප්‍රත්‍යාවර්ත සංඥාව V අපි ඒක ගන්නවා VI කියලා. ඒක මම ගත්තොත් 0.5 වෝල්ටේජ්. කුඩා වෝල්ටේජතාවය. එතකොට පැහැදිලි ලෙසම මේ වෙලාවේදී මේ ප්‍රත්‍යාවර්ත සංඥාව ගිහිල්ලා මේ සරල වෝල්ටේජතාවයෙන් මත අධිස්ථාපනය වෙලා උපරිම අගය ලැබෙනවා යාට මේ දෙක එකතුව. ඒ කියන්නේ 2.5 වෝල්ටේජ් අවම අගය ලැබෙනවා 2න් 5ක් අඩු වෙලා 1.5 වෝල්ටේජ්. එතකොට අර මේ 2 වෝල්ටේජ් මත අධිස්ථාපනය වුණා. මෙතන 2 වෝල්ටේජ් මත අධිස්ථාපනය වෙලා 0.5 විචලන වෙන්න පටන් ගන්නවා. 2.5 දක්වා යනවා 1.5ට අඩු වෙනවා. ඔය විදිහට තමයි විචලනය වෙන්නේ. දැන් මේ වෙලාවේදී අපිට පැහැදිලිව තේරෙනවා දැන් කෙලින්ම ක්‍රියාකාරී ප්‍රදේශය තුලට ගිහිල්ලා තියෙනවා. දැන් IB කරන්ට් එකක් ලැබෙනවා. IB කරන්ට් එකක් ලැබෙනවා කියන්නේ පැහැදිලි ලෙසම අපි දන්නවා දැන් පාදම ධාරාවක් තියෙනවා කියලා කියන්නේ ට්‍රාන්සිස්ටරේ සංග්‍රාහක ධාරාවකුත් ඇති වෙනවා. දැන් මේ වෙලාවේදී අපි මේ ප්‍රස්ථාරය මේ විදිහට කම්ප්ලීට් කරගත්තොත් මේ ප්‍රස්ථාරය තුල මම කම්ප්ලීට් කරගන්න අපිට පේනවා මෙතනදී මොනවා මේ ඇඳලා තියෙන නිවාතකාරක ලක්ෂයට අදාළව මේ විදිහට මම මේ වෙලාවේදී එතනදී ලැබෙන IB ධාරාව IQ කියලා ගන්න. IQ මත මෙන්න මේ විදිහට දැන් ඔන්න විචලනය වෙන්න පටන් ගන්න තියෙනවා. ඔබට පේනවා ඇති. කලින් ප්‍රස්ථාරයේ ඔබ දැක්කා මේ තියෙන්නේ ඔන්න නිවාතකාරක ලක්ෂයේ ශුන්‍යත් එක සම්පාත වෙලා තියෙනකොට ඔය ප්‍රත්‍යාවර්ත සංඥාව ඊටමත් කුඩා ආකාරයෙන් මේව විචලනය වුණා. ඒ වෙලාවට IB එක මේ රේඛාව දිගේ තමයි මේ ඇඳලා තියෙන්නේ. ඔබට පේනවා ඇති. දැන් මම මේ නිවාතකාරක ලක්ෂය 0.7ට වඩා වැඩි කරපුවාම ප්‍රත්‍යාවර්ත සංඥා මේ විචලනය වෙනකොට ඒකට අදාළව ඔන්න IB ධාරාව IQ බවට පත් වෙලා තියෙනවා. මේ නිවාතකාරක ලක්ෂයේ දින පාදම ධාරාව නිසා මම මේක IQ කියලා ගත්තේ. දැන් ඔන්න මේ විදිහට විචලනය වෙනවා. මම හිතන්නේ දැන් ඔබට පැහැදිලි මේ වෙලාවේදී IB කරන්ට් එකක් එනවා කියන එක. දැන් IB කරන්ට් එකක් එනවා මෙන්න මේ සංඥාවත් එක්ක විචලනය වෙන විදිහට. දැන් මම උත්සාහ කරන්නේ මේකේ සංග්‍රාහක ධාරාව පිළිබඳව අධ්‍යයනය කරන්න. සංග්‍රාහක ධාරාව පිළිබඳව අධ්‍යයනය කරද්දී අපිට අවශ්‍ය වෙනවනේ පරිපතයක්. පොදු විමෝචක වින්‍යාසයේ ක්‍රියාත්මක වන අපි බලමු පරිපතයක් අඳිමු. ඔබට මතකද මම සරල වෝල්ටේජතාවයක් යටතේ මෙන්න මේ විදිහට ඔබට ඉගැන්නුවා විභව බෙදුම් ක්‍රමය යටතේ. මතකද විභව බෙදුම් ක්‍රමය? විභව බෙදුම් ක්‍රමය යටතේ කොහොමද නැඹුරු කිරීමකට ලක් කරන්න කියලා. මෙතන RC එක තිබුණා. මෙතන R1 කියලා ගන්න ඇති. R2 මෙතන RE මේ තමයි ඔබ දකින්නේ VCC. ඔය විදිහට ගත්තා. මෙතනින් තමයි මම අවුට්පුට් එක ගත්තේ. මේ තියෙන V output එක. ඔබට මතක ඇති. හොඳයි. ඔන්න ඔය ආකාරයට තමයි මම ගත්තේ. ඒතර ඉන්පුට් එක දුන්නේ මම මෙතනින්. ඔබට දැන් පැහැදිලිව මතක ඇති ඉන්පුට් එක අපි මෙතනින් දෙනවා. ඒතර ඉන්පුට් එක විදිහට මම දැන් දෙන්නේ ප්‍රත්‍යාවර්ත සංඥාවක්. ප්‍රත්‍යාවර්ත සංඥාව ඉන්පුට් එක විදිහට දෙනකොට ඒක තමයි මෙතනදී වර්ධනයට ලක් කරලා මේ IB ධාරාව වර්ධනයට ලක් කරලා මේ අවුට්පුට් එක විදිහට එළියට දෙන්නේ. එතකොට මේ VCC මගින් කරන්නේ අර ක්‍රියාවලිය. මොකක්ද? මෙතන අවශ්‍ය කරන VBE අතර වෝල්ටීයතාවයේ සැපවීම. ඒ කියන්නේ අවශ්‍ය කරන නැඹුරුතාවයට ගෙනීම. අපි දන්නවා එහෙනම් මෙයාම කෙලින්ම ගෙනියන්න ඕනේ ක්‍රියාකාරී අවස්ථාවත් පැනලා ඒ මැද ලක්ෂයට ගේන්න ඕනේ. ඒ වෙලාවේදී එහෙනම් VBE කියන එක පැහැදිලිනේ මේ වෙලාවේ 0.7ට වඩා වැඩි වෙන්න ඕනේ කියලා. 0.7ට වඩා වැඩි වුණාට පස්සේ තමයි මේක කෙලින්ම යන්නේ අර ක්‍රියාකාරී අවස්ථාවේ ඇතුළට ප්‍රදේශය ඇතුළට. ඒක හරියට මැදට ගිහිල්ලා තියාගත්තොත් තමයි මම කලිනුත් කිව්වා වගේ මේක හොඳ වර්ධන ක්‍රියාවලිය. විකෘති වීමකින් තොරව හොඳ වර්ධන ක්‍රියාවලියකට යන්නේ. ඒ වෙලාවේදී මම කියලා දුන්නා එහෙනම් VCA වෙලාවේදී මේ සැපයුම් වෝල්ටීයතාවයෙන් අර්ධයක් වෙන්න ඕනේ. දැන් එහෙනම් ඔබට පැහැදිලි නේද? හරියටම මැදට ගෙනියන්නේ ඇයි අපි එහෙම කිව්වේ කියලා. VCC එකෙන් භාගයක් වෙන්න ඕනේ කියලා. එතකොට තමයි අර අපි කියපු මේ ප්‍රධාන ලාක්ෂණිකේ මේ මැදට මේ පොයින්ට් එක යන්නේ. නිවාතකාරක ලක්ෂය හරියටම මේ මැදට යන්නේ ඉන්නේ කියන අවස්ථාවේදී. දැන් එහෙනම් පැහැදිලි VC වෝල්ටේජතාවය අපි හදාගන්න විදිහත් පැහැදිලි. දැන් තව පොඩි ගැටලුවක් තියෙනවා. ඒ තමයි දැන් අපි ප්‍රත්‍යාවර්ත සංඥාවක් මේ විදිහට දෙනවා කුඩා සංඥාවක් වර්ධනය කරන්න.
ඒ අතරේදී හැම වෙලේම මතක තියාගන්න ඕනේ අපි අවුට්පුට් එක විදිහට ප්‍රත්‍යාවර්ත සංඥා විතරනේ වර්ධනය වෙන්න ඕනේ. සමහර වෙලාවට මේ විදිහට පරිපතය සකස් කරලා මේ ක්‍රියාවලිය සිදු කරන් වර්ධනය කරන් යනකොට එතනත් කුඩා විකෘතියක් වෙන්න පටන් ගන්නවා. ඒකට හේතුව තමයි මේ සරල ධාරා වෝල්ටේජතාවයෙන් සපයනකොට මෙයාව ක්‍රියාත්මක වෙන්න මේ සරල ධාරා වෝල්ටේජතාවයෙන් යම්කිසි කුඩා ධාරාවක් මෙහෙට යන්නට පුළුවන්. යම්කිසි කුඩා ධාරාවක් සරල වෝල්ටේජතාවය. එතකොට මෙතනදී මෙහෙන් සපයන සංඥාවට වඩා වෙනස් විදිහට වර්ධනය වෙලා. අපි වැඩි කරන ප්‍රමාණයට වඩා වැඩිපුර වර්ධනය වෙලා එන්න පුළුවන්. ඒකට හේතුව මේ VCC කෙනුත් ධාරාවක් මෙහෙට එන නිසා. වර්ධන ක්‍රියාවලට දායක වෙන නිසා. අපි ඒ නිසා මේ VCC ගෙන් හම්බෙන අයිව අපි අයින් කරලා දාන්න ඕනේ. අපි දන්නා එහෙමනම් හොඳම දේ මේ වෙලාවේදී මෙන්න මේ විදියට දාරිත්‍රක යෙදීම. දාරිත්‍රකයක් යෙදුවාම අපි දන්නවා දාරිත්‍රකයක සරල ධාරා ගමන් කරන්න දෙන්නේ නැහැ. ගමන් කරන්න දෙන එකම ධාරා වර්ගය තමයි ප්‍රත්‍යාවර්ත ධාරාව. ප්‍රත්‍යාවර්ත ධාරා ගමන් කරන්න පුළුවන්. ඒ විදිහට නම් මෙතනටත් අපි ප්‍රධානයටත් සරල ධාරා එන එක වළක්වන්න මේ විදිහට අපි කියනවා ඇවුරුම් දාරිත්‍රක කියලා කියන්නේ. දාරිත්‍රක භාවිතා කරන ක්‍රියාවලිය අනුව වෙනස් වෙනවානේ. අපි මතක ඇති ඍජුකරණයේදී පාවිච්චි කරේ සුමටන දාරිත්‍රක. මෙතනදී පාවිච්චි කරන අපි ඇවුරුම් දාරිත්‍රක. ඒත් ඇවුරුම් දාරිත්‍රක දෙකක් යොදලා අපිට මේක පුළුවන් නම් කරගන්න C1 C2 කියලා. අපිට පුළුවන් දැන් මේ පරිපතය පාවිච්චි කරලා පැහැදිලි ලෙස වර්ධනය ක්‍රියාවලියක් කරන්න NPN ට්‍රාන්සිස්ටර් එක පොදු විමෝචක වින්‍යාසය යටතේ. දැන් හොඳයි. දැන් එහෙනම් අපි බලමු මේ වෙලාවේදී අපි යමු සංක්‍රාමන ලාක්ෂණිකයට. ඔබට මතක ඇති දැන් සංක්‍රාමන ලාක්ෂණිකය. මේ තියෙන්නේ සංක්‍රාමන ලාක්ෂණිකය. right. මේ තියෙන්නේ IC, මේ තියෙන්නේ IB. දැන් ඔබට මතක ඇති IB කරන්ට් එකක් ආවනේ. මතකද අපි IB කරන්ට් එකක් මෙන්න මේ විදිහට දුන්නා අපි. ඒ වෙලාවේදී ඔබ දැක්ක IB කරන්ට් එක විචලනය වෙන විදිහ කොහොමද ඔබ දැක්කේ? කාලයත් එක්ක IB කරන්ට් එක විචලනය වෙනකොට ඒ වෙලාවේදී අර IQ මත අදිස්ථාපනය වුණා. IQ ආවේ අපි දන්නවා මේ නිවාතකාරක ලක්ෂ්‍යයේදී අපු ධාරාව ආවේ අර සරල වෝල්ටේජතාවයේ නැඹුරු කිරීම නිසා තමයි ඒ වෙලාවේදී IB කරන්ට් එක ආවේ. ඒ මත අදිස්ථාපනයට ලක් වුණා ප්‍රත්‍යාවර්ත සංඥාව. ඒක නිසා ඔන්න දැන් ධාරාවක් විචලනය වෙනවා. ඒ මත තමයි විචලනය වුනේ. ඒක තමයි අපිට ලැබෙන්නේ මේ විදිහට. මම මෙතන සටහන් කරගන්නම් IQ ධන ඔන්න ඒ විදිහට I right IQ ඍණ II ඔන්න ඒ ආකාරයට දැන් ඉන්පුට් එක මේක ඉන්පුට් කියලාම ගන්නම් එතකොට හරිනේ හරි I ඉන්පුට් එක IQ මත අදිස්ථාපන වෙලා දැන් ඔන්න සංඥාව ලැබිලා තියෙනවා. දැන් මේක තමයි මෙතනදී වර්ධනය කරන්නේ. වර්ධනයට ලක් වෙනකොට දැන් ඔබට හොඳටම පැහැදිලි මෙන්න මේ ක්‍රියාවලිය ගත්තොත් ඔන්න ඔය විදිහට තමයි විචලනය වෙන විකෘතියකින් තොරව හරියටම අපි මැදට ගන්නවා මෙන්න මේ සැපියුම් වෝල්ටේජතාවයට භාගයක් වෙන විදිහට VC සකස් කරලා. දැන් මේ වෙලාවේදී අපිට පැහැදිලිවම මෙතන දෙනවා මේ ධාරාව අපි ගත්තේ IQ එහෙනම් සංග්‍රාහක ධාරාව මම මෙතනදී නම් කරගන්නවා IQC නිවාතකාරක ලක්ෂයට අදාළව IQC. ඒ වෙලාවේදී වර්ධනය කිරීම බොහොම ලස්සනට සිදු වෙනවා. මෙන්න මේ විදිහට වර්ධනය වෙලා තියෙනවා. ඊටමත්ම කුඩා සංඥාවක් දෙන්නේ සංඥාව මේ වෙලාවේදී විශාල ලෙස වර්ධනයට ලක් වෙලා එනවා. එතන අපි දන්නවා එහෙනම් මේ වෙලාවේදී සම්බන්ධය IC සමානයි බීටා වතාවක් I සමයි බීටා වතාවක් IB. ඔන්නෝම සම්බන්ධතාවයක් තමයි අපිට ආවේ. එතකොට දැන් පැහැදිලි නේද මේ නිවාතකාරක ලක්ෂයේ තියෙන වටිනාකම සහ අපි කොහොමද මේක නැඹුරු කරන්න සරල වෝල්ටේජතාවයේ වගේම ප්‍රත්‍යාවර්ත වෝල්ටේජතාවයේ කුඩා සංඥාව ලබා දීලා කොහොමද වර්ධනය කරගන්නේ? ඒ වගේම මේ ධාරිත්‍රක ඇයි සම්බන්ධ කරන්නේ ක්‍රියාවලියත් ඔබට පැහැදිලි ඇති. දැන් මේ වෙලාවේදී මේ ඔබට ලැබෙන්නේ IQC මත අදිස්ථාපනය වෙලා එන ප්‍රතිදාන ප්‍රත්‍යාවර්ත සංඥාව. ඔබට ඕන මෙතන සටහන් කරගන්න පුළුවන් ඔබට එන්නේ IQC ධන I output එක. මෙතනදී ඔබට එන්නේ IQC ඍණ I output එක. අඩු වෙලා එන්නේ. දැන් මේ ආකාරයට තමයි එහෙනම් පැහැදිලි ලෙසම ට්‍රාන්සිස්ටරයක වර්ධන ක්‍රියාවලියේ සිදුවෙන ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි කරන්නට වෙන්නේ. දැන් මේක වඩාත් පැහැදිලි කරගන්නට නම් අනිවාර්යෙන් අපිට ගණනය කිරීම සිදු කරන්නට වෙනවා. ඒතර ගණනය කිරීම සිදු කරලා අපි බලමු උත්සාහ කරමු
කොහොමද අපි මේ වර්ධන ක්‍රියාවලියක් සිදු වෙන්නේ? මේ ඔස්සේම දැන් ඔබට පැහැදිලි කරගන්නට පුළුවන් මේ ඔස්සේම දැන් ප්‍රත්‍යවර්ත ධාරාව මේ සංඥාව ධාරාව වර්ධනය වෙලා තියෙනවනේ. අන්න ඒ ඔස්සේම V සමානයි IR ඔස්සේම අපිට වෝල්ටීයතාවය ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයත් මේ ආකාරයටම වර්ධනය වෙනවායි කියන අදහස ඔයගලන්ට ඔළුවට දාගන්නට පුළුවන්. දැන් එහෙනම් අනිවාර්යෙන් ගණනය කිරීම කීපයක් සිදු කරන්නට ඕනේ. මේක හරියට අපි ඔළුවට දාගන්නට ඕන. හොඳයි පළවෙනි උදාහරණය දිහා අපි අවධානය යොමු කරලා බැලුවොත් මෙතන ඔයගලන්ට පේනවා ඇති පැහැදිලි ලෙසම වර්ධක ක්‍රියාවලිය සඳහා භාවිතා කරන ලද පරිපථ සටහනක් තමයි දකින්නේ. එතකොට මෙහිදී ඔබට පේනවා ඇති ඉන්පුට් එකක් විදියට ප්‍රත්‍යවර්ත සංඥාවක් දෙන්න පුළුවන් විදියට මෙතන හදලා තියෙනවා. ඒ කියන්නේ දාරිත්‍රකයක් දාලා තියෙන මෙතන පේනවා ඇති අවුට්පුට් එකකටත් දාරිත්‍රකයක් දාලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රත්‍යවර්ත සංඥා තමයි මේ වෙලාවේදී ලබා දීලා අවුට්පුට් එක විදියට ගන්න උත්සාහ කරන්නේ. සැපෙන් වෝල්ටේජතාවය හයි වෝල්ටේජ් විදියට දීලා තියෙනවා. මේව නැඹුරු කරගන්න අවශ්‍ය කරන විදියට BE සංදිය. එතකොට ඒ ඔස්සේ අපිට දැන් මේ දත්ත ටික දීලා දෙනවා. දීලා තින්නේ ධාරාලාභය 200ක් ලෙස දීලා තියෙනවා. ඔබට පේනවා ඇති. ඒ වගේම VBE 0.6 ලෙස ගන්න කියලා තියෙනවා. එතකොට IB කියන එහෙම නැත්නම් පාදම ධාරාව 20 මයික්‍රෝඇම්පියර් වල පවත්වා ගැනීම සඳහා මේ වෙලාවේදී RB කොච්චර ප්‍රතිරෝධයක්ද දෙන්න ඕනේ කියලා තමයි පැහැදිලිව සඳහන් කරලා තියෙන්නේ. අපි දන්නවා RB වෙනස් කිරීම මත IB වෙනස් වෙනවා. ඒක නිසා IB මෙයාගේ තියාගන්න RB කොච්චරක් දෙන්න ඕනද කියලා තමයි අහන්නේ. ඒ වගේම RB හොයන ගමන් ඒ වෙලාවේදී අපිට සංග්‍රහක ධාරා විශාලත්වයක් හොයන්න කියලා තියෙනවා. ඒ වගේම තමයි ප්‍රත්‍යවර්ත සංඥාවක් නොලැබෙන අවස්ථාවේදී ප්‍රත්‍යවර්ත සංඥාව තාම දීලා නැහැ. නමුත් අපි මේ වෙලාවේදී වර්ධක ක්‍රියාවලිය සාර්ථක කරගන්න විකෘතියකින් තොරව ලබා ගන්නට නම් VCE ගියාගේ මේ මෙතන ලක්ෂ්‍ය අපි දන්නවා C කියලා. මෙතන E එහෙනම් ඒ අතර පවතින විභවාන්තරය හොයන්න කියලා තියෙනවා. ඔය ආකාරයට හොයන්න කියලා තියෙන මෙන්න මේ කියන කාරණා මේක ගාන ලේසියෙන්ම හදන්න පුළුවන්. ඔයගලන්ට මේක අර සැලකිය යුතු අපහසුතාවයක් තියෙන ගානක් විදිහට මම සලකන්නේ නැහැ. බොහොම ලේසියෙන් හැදුවේ හැකි. ඔබ දන්නවා මෙතන VCC අතර විභවාන්තරය 6යි වෝල්ටේජ් මෙතන විභවාන්තර සමාන විභවය 6යි වෝල්ටේජ් මෙතන විභවය 0යි. එහෙනම් මෙතන ඉඳලා මෙතනට අපිට දන්නවා කෙලින්ම මෙතනින් ඉන්පුට් එකක් ලැබෙන්නේ නැත්නම් අපිට කෙලින්ම මේ හරහා විභව බැස්ම සමාන කරන්නට පුළුවන් අපිට VCC සමානයි IB වතාවක් RB ධන VBE ලෙස. එතකොට අපි දන්නවා VCC කියන්නේ 6යි වෝල්ටේජ් IB ධාරාව 20යි මයික්‍රෝ කියලා දීලා තිනවා. එහෙනම් අපි මෙතනින් හෙව්වොත් VBE 0.6යි අපිට ලැබෙනවා RB කියලා කියන්නේ 5.4 බෙදීම 20යි 10 රින් 6 උඩට යනකොට 10 6ක් වෙනවා. එතකොට මෙතන විශාල ප්‍රතිරෝධයක් තමයි ලැබෙන්නේ අපිට. ඒතර අපිට ලැබෙනවා 0.27යි 10 6යි ඕම් ලෙස විශාල ප්‍රතිරෝධයක් ලැබෙනවා. හරි අපිට ඕන මේක ලියන්න පුළුවන් 270යි කිලෝ ඕම් ලෙස. හොඳයි. ඔය තියෙන RB ගේ විශාලත්වය හොයාගන්න විදිය. ඒ වෙලාවේ IC හොයන්න කියලා තියෙනවා සංග්‍රහක ධාරාව. අපිට මේ ධාරාලාභය දීලා තියෙන නිසා අපි දන්නවා ධාරාලාභය කියලා කියන්නේ IC බෙදීම IB. එහෙනම් IC කියලා කියන්නේ බීටා වතාවක් IB බීටා කියන්නේ 200යි IB 20යි මයික්‍රෝ. ඒක නිසා ඇම්පියර් වලින් ගත්තොත් අපිට එනවා මෙතන 4000යි මයික්‍රෝ ඇම්පියර්. අපිට ඕන මේක ලියන්න පුළුවන් 4යි මිලි ඇම්පියර්. IC ලැබෙනවා අපිට ඔය ආකාරයට. දැන් අපිට ඉතුරු වෙන්නේ ඊළඟට VCE කොච්චරද කියලා හොයාගන්න. අපි දන්නවා මේ වෙලාවේදී VC ගේ විශාලත්වය විකෘතියකින් තොරව ගන්න ඕන නම් VCC එහෙම නැත්නම් සැපින් වෝල්ටේජතාවෙන් අර්ධයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ 3යි වෝල්ටේජ් වෙන්න ඕනේ. 6 බෙදීම දෙකක් කියන්නේ. අපි දන්නවා E ලක්ෂය කෙලින්ම භූගත කරලා තියෙනවා 0යි. එහෙනම් VCE විශාලත්වය කෙලින්ම අපිට ලැබෙනවා 3.0. ඒ කියන්නේ 3යි වෝල්ටේජ්. ඔය ආකාරයට අපිට ඉතා ලේසියෙන් අපිට පළවෙනි උදාහරණය හදාගන්න පුළුවන්. අපි යමු දෙවෙනි උදාහරණයට. හොඳයි. දෙවෙනි උදාහරණය ඔබට දැන් දකින්නට පුළුවන් මම අදාළ කරන දත්තයන් සටහන් කරලා තියෙනවා. ඔබට රූප සටහනින් දත්තයන් ටික බලා ගන්නට පුළුවන්. R1 18 කිලෝ ඕම් සහ R2 2200යි. වගේම RC 1000යි RE 100 ඕම් ලෙස හොයන්න කියලා තියෙන්නේ පාදමේ විභවය, විමෝචකයේ විභවය, විමෝචක ධාරාව සහ සංග්‍රහක ධාරාව, ඒ වගේම සංග්‍රහකයා විමෝචකයා අතර විභව අන්තරය. දැන් මේ ටික හොයන්න කියලා තියෙනකොට මේකත් දැන් ඔබ හොඳට තේරුම් ගන්නට ඕනේ. මෙතන මම සටහනක් දාලා දෙනවා.
මේක පැහැදිලි ලෙසම NPN ට්‍රාන්සිස්ටර් එක පොදු විමෝචක වින්‍යාසයේදී අර විභව බෙදුම් ක්‍රමය යටතේ පරිපථයක් තමයි ඔබ දකින්නේ මේ වර්ධනය සඳහා පාවිච්චි කරන්න අරන් තියෙන්නේ. මෙතනදී ඔබගේ රූපසටහනේ මෙතන ධාරිත්‍රකයක් දාලා තිබුණා. නමුත් මම මෙතන ධාරිත්‍රකයක් සටහන් කරගන්නවා. ඒකට හේතුව අපි මේ පරිපථය ගන්නකොට මෙතනින් එන ධාරාව ප්‍රධානයේ වෙත යන්නට බෑ. සරල ධාරාව. ඒක නිසා මෙතන අපි දාගත්තා ධාරිත්‍රකයක්. මේ මෙතනින් එන I ධාරාව අපි දන්නවා කෙලින්ම R1 හරහා එන ධාරාව R2 හරහා යන්න ඕනේ. ඒකට හේතුව අපි IB ශුන්‍යයි සලකනවා. මේ I ධාරාවත් එක්ක සංසන්දනය කරනකොට මෙවැනි ගණන් හදනකොට IB බිඳුව කියලා අරගෙන තමයි ගණන් හදන්න යන්න ඕනේ. ඒක නිසා දැන් අපි කරන්න ඕනේ මේ B ලක්ෂයේ විභවය හොයාගන්නනේ. හරි ලේසියෙන් හොයන්න පුළුවන්. මොකද සැපෙන් වෝල්ටේජය 12යි. පාදමේ පහළම තියෙන වෝල්ටේජතාවය අපිට අවිලා තියෙනවා මේ භූගත කළ නිසා බිඳුවයි. සම්පූර්ණයෙන් මෙතනත් තිබ්බයි බිඳුවයි. මෙතනත් තිබ්බයි බිඳුවයි. මේ හැමතැනම විභවයේ සමාන. විභවය බිඳුවයි කියලා ගන්න පුළුවන් මේ හැම කොටසකදීම. දැන් එන අපිට පුළුවන් මෙතන විභව අන්තරය 12ක් ලෙස ලැබෙන නිසා B ලක්ෂයේ විභවය හොයාගන්න අපිට ඕන නම් මෙතන I ධාරාව හොයාගන්නත් පුළුවන්. නැත්නම් අපිට අර විභව භාජක ක්‍රමය යටතේ මේ දෙදෙනාටම 12යි වෝල්ටේජ් හම්බ වෙනවා නම් R2ට කොච්චරක් හම්බ වෙනවද? ඒ විභවාන්තරය තමයි V වලට සමානයි. අයි මෙතන බිඳුවයිනේ. ඒතර මෙතන විභවාන්තරයෙන් V සමානයි IR2 කියන එක හරහා ලැබෙන්නේ කෙලින්ම මෙතන බිඳුවක් නිසා ඒ අතර විභවාන්තරය VB ට සමාන වෙනවා. ඒක ඔබට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. දැන් එනම් මම එහෙනම් VB ගේ විශාලත්වය හෙව්වොත් අපිට සරලවම ලැබෙනවා මේ විදිහට 12යි වෝල්ටේජ් කියලා කියන්නේ දෙදෙනාටම නම් ඒ කියන්නේ මෙතන අපිට ලැබෙනවා 20.2 10.3යි. එහෙනම් අපිට අවශ්‍ය වෙන්නේ 2200ට කොච්චරද කියන එක 2.2 වැඩි කිරීම 10.3යි. මේක සුළු කරලා බලනවා වෝල්ටේජතාවය අපිට එන්නේ එතකොට 12 වැඩි කිරීම 22 බෙදීම 202යි. දැන් අපි මේක සුළු කරන්නට ඕනේ. දැන් මේක සුළු කරොත් අපිට මෙතනින් එනවා 101යි මෙතනින් එන්නේ 6යි. එතකොට මෙතන අපිට එනවා 132 බෙදීම 101යි. VB වෝල්ටේජ් එක අපිට දැන් එහෙනම් එනවා 1.0 ගානක් තමයි එන්නේ. කුඩා වෝල්ටේජතාවයක් අපිට ලැබෙන 1.31යි. ඒ කියන්නේ 310ට 101 ඒවා අපිට 3ක් එනවා. එතකොට 303යි 7යි 70ට නෑ 70ට නෑ ඊට 700ට. අපිට එතකොට ආසන්න වශයෙන් 7ක් වගේ ගන්න පුළුවන්. 1.3.7යි. නැත්නම් අපිට මේක ආසන්න වශයෙන් 1.3යි වෝල්ටේජ් ලෙස සලකන්නටත් පුළුවන්. ගැටලුවක් වෙන්නේ නෑ දශම ස්ථාන 3කට ගිහිල්ලා තියෙන නිසා. හොඳයි දැන් එහෙනම් අපි VB වෝල්ටේජතාවය හොයාගත්තා. දැන් අපි යන්නට ඕන ඊළඟට VE වෝල්ටේජතාවය හොයාගන්නට මේක වටේලා අපිට ඕන ලියන්න බලන්න 1.31 ලෙස. අපි දැන් දන්නා එහෙනම් VE වෝල්ටේජතාවය හොයනකොට අපිට මෙතනදී කරන්නට තියෙන්නේ VBE හි අගය අපි දන්නවා 0.7 වෝල්ටේජ් සිලිකන් ට්‍රාන්සිස්ටරයක් නම් අපිට ඒක දත්තයක් විදිහට පාවිච්චි කරන්නට පුළුවන්. එහෙනම් VBE ඍණ VE සමානයි 0.7 බැවින් අපි දැන් හොයාගත්තා VB ගේ විශාලත්වය 1.31යි. එහෙනම් මෙතන එනවා VE 0.7යි. එහෙනම් VE ගේ අගය ලැබෙනවා අපිට 0.61යි වෝල්ටේජ්. දැන් ඔබට පැහැදිලි එහෙනම් අපි විමෝචකයේ වෝල්ටේජතාවයත් හොයාගත්තා. ඊළඟට ඔබට කරන්න තියෙන විමෝචක ධාරා. අපි දන්නවනේ මෙතනත් විභවය අපි හොයාගත්තේ බිඳුවයි කියලානේ ශුන්‍ය කියලා ගත්තානේ. දැන් එහෙනම් අපි මෙතන විමෝචකයේ වෝල්ටේජතාව හොයාගත්තොත් අපිට මෙතන V සමානයි IR යොදන්න පුළුවන්. V සමානයි IR යෙදීමෙන් අපි R හි හරහා යොදනවා. ඒතර වෝල්ටේජතාවය අපිට හම්බෙන්නේ 0.61යි. IE වතාවක් CI අපිට IE එනවා 0.61 බෙදීම CI. ඒතර 10 ඍණ 3යි අපිට මෙතන එන්නේ 6.1යි මිලි ඇම්පියර්. ඔය ආකාරයට විමෝචක ධාරාව හොයාගන්නත් පුළුවන් වෙනවා. දැන් විමෝචක ධාරාව හොයාගත්තා. ඊළඟට අපි හොයන්නට ඕනේ සංග්‍රාහක ධාරාව. මට විනාඩියක් දෙන්න. right. මම හිතන්නේ ඔබට බෝඩ් එක හරියට සමහරක් විට මාකර් එකේ ගැටලුව නිසා පේන්නේ නැතුව ඇති. right 6.1 මිලි ඇම්පියර්. ඔන්න ආකාරයට උත්තරේ ලැබෙනවා. දැන් ඔබට පේනවා ඇති මම හිතන්නේ පිළිතුර. එහෙනම් අපි දන්නවා මේ වෙලාවේදී IB ශුන්‍යයට සමාන වීම නිසා IB ශුන්‍යයි සැලකීම නිසා අපිට කෙලින්ම IC සමානයි කියලා ගන්න පුළුවන් IE ට. දැන් එහෙනම් IC අපිට ලැබෙනවා 6.1 මිලි ඇම්පියර්. ICත් හොයාගත්තා. දැන් අපි හොයන්න ඕන VCE. ඒක අපිට ඉතාලියෙන් හොයන්න පුළුවන් කොහොමද? අපි මෙතනලා මෙතනට විභව බැස්ම හොයා ගන්නවා කෙලින්ම. විභව බැස්ම අපිට ලැබෙන්නේ VCC සමානයි IC RC ධන මෙතනලා මෙතන තියෙන විභව බැස්ම VCE සහ මෙතනලා මෙතනට තියෙන
විභව බැස්ම අපිට එනවා IERE. ඔන්න ඔය ආකාරයට. එතකොට IERE අපි මෙතන විභවය කලින්ම හොයාගෙන තිබුණා. ඒක අපිට ආවේ 0.61. මොකද අපි VE කියලා හොයාගත්තේ මෙතන බිඳුව නිසා මෙතන 0.61 කියලා අපිට එතනට ආදේශ කරන්න පුළුවන්. VCC කියන්නේ 12 වෝල්ටේජ්. එතකොට අපි IC හොයාගත්ත 0.6යි සමාන 6.1 මිලි ඇම්පියර් 10 3යි. RC කියලා කියන්නේ 1000යි. එතකොට VCE ඒක තමයි අපි හොයන්න ඕනේ දැන්. VCE ධන ඊට පස්සේ ආයෙ මෙතන වෙනවා මෙතන 0.61. මෙතන හොයාගත්ත වෝල්ටේජ් එක අපි 0.61 ලෙස. දැන් එහෙනම් අපිට මේක සුළු කරොත් එහෙම ලැබෙන්නේ VCE විශාලත්වය 12 ඍණ 6.1 ඍණ 0.61. මේක සුළු කරොත් එන්නේ 12 ඍණ 6.71. ඒ කියන්නේ අපිට ලැබෙනවා 5.299යි වෝල්ටේජ්. VCE විශාලත්වය අපිට ආවා 5.299යි වෝල්ටේජ් ලෙස. මේ විදිහට අපිට පුළුවන් එහෙනම් දෙවෙනි උදාහරණයත් සුළු කරගන්නට. හොඳයි. දැන් එහෙනම් අපි දෙවෙනි ප්‍රයෝජනය පිළිබඳව සාකච්ඡා කරමු ට්‍රාන්සිස්ටරයක. ඒ තමයි ස්විච් එක ක්‍රියාවලිය. මේකට මම වැඩි වෙලාවක් ගන්න නැහැ. ඔබ ස්විච් එක ක්‍රියාවලිය පිළිබඳව මම කලිනුත් මේ ට්‍රාන්සිස්ටර් පිළිබඳව කතා කරනකොට පැහැදිලි කිරීමක් සිදු කරපු නිසා මම මේක සරලව පැහැදිලි කරන්නම්. අපි දන්නවා මේ ස්විච් එක ක්‍රියාවලිය පැහැදිලි කරද්දී දැන් ට්‍රාන්සිස්ටරේ අපිට අනිවාර්යෙන් එහෙම පැවතුම් අවස්ථාවලට යන්න වෙන්නේ. පැවතුම් අවස්ථාවට යන්න නම් අපිට පැවතුම් අවස්ථාව පිළිබඳව සාකච්ඡා කරන ප්‍රස්ථාර දෙකක් තියෙනවා. මේ ප්‍රස්ථාර දෙක ඔබ පැහැදිලිව අධ්‍යයනය කරලා බැලුවොත් මෙන්න මේ ආකාරයේ ප්‍රස්ථාර හැඩයක් ආපු ගමන් දන්නවා මේ ඔබ දකින්නේ ප්‍රතිදාන ලාක්ෂණිකය. මේ තියෙන ප්‍රතිදාන ලාක්ෂණික. ඒතර ඔබ ගත්තොත් එහෙම මේ සංක්‍රාමන ලාක්ෂණිකය IB එක්ක IC අපි අඳින ප්‍රස්ථාරය සමාවෙන් IC මෙතන IB මෙතන right මේ ප්‍රස්ථාරය ඔබට ආවේ කොහොමද මෙන්න මේ විදිහේ මේ අපි දන්නා මේකේ අවස්ථා තුනක් තියෙනවා. එතකොට මේක අපි යන්නේ මේ ප්‍රතිදාන ලාක්ෂණික කියලා කියන්නේ VCE එක්ක අපි IC අඳපු ප්‍රස්ථාරය. ඒ වෙලාවේදී මතකයිනේ ඔබට මතකයි මෙන්න මේ ප්‍රදේශය අපි කිව්වා සම්තෘප්තයි කියලා. ඒකට අදාළව මේ ප්‍රදේශය තමයි අපි සම්තෘප්තයි කියලා ගත්තේ මෙතනදී. ඒතර කපා හැරි අවස්ථාවත් මෙතනදී ගත්තේ මේ IB ධාරාව ශුන්‍යයට වඩා පහළ ශුන්‍යයේ පවතින ප්‍රදේශයේ කොයිතරම් VCE වැඩි වුණත් IB බිඳුවේ පවතින නිසා IC ශුන්‍යයට ආසන්න වෙනවා. ඒකට අපි කිව්වා ඒක නිසා කපා හැරි කියලා. ඒ ඔස්සේම මෙතනට ආවොත් මේ ප්‍රදේශය තමයි අපි කිව්වේ කපා හැරි. IB බිඳුවයි ඒ කියන්නේ IC බිඳුවයි. කපා හැරි. එතකොට මේ ප්‍රදේශයට අපි කිව්ව ක්‍රියාකාරී කියලා. එහෙනම් මේ ප්‍රදේශය තමයි ක්‍රියාකාරී වෙන්නේ. මේ ප්‍රදේශය තුල ඔබට පේන්නේ නැති මේ වැඩි වෙනකොට මේ රේඛාව ඔස්සේ යද්දී IB වැඩි වෙනකොට IB මෙතන 30යි මිලි ඇම්පියර් මයික්‍රෝ ඇම්පියර් IB 50යි මයික්‍රෝ ඇම්පියර් ඔය විදිහට IB උඩට වැඩි වෙනකොට IC මේ රේඛාව ඔබට පේනවා වැඩි වෙනවා කියලා. IB යගේ වැඩි වෙනකොට ඒ කියන්නේ මේ ප්‍රදේශය කියන්නේ ක්‍රියාකාරී ප්‍රදේශය. ඔය පිළිබඳව අපි සාකච්ඡා කරලා තියෙනවා. ඒතර මේ පැවතුම් අවස්ථා තුන අපිට මේ ලාක්ෂණික වක්‍ර දෙකෙන්ම පැහැදිලි කරන්නට පුළුවන්. දැන් එහෙනම් ස්විච් එක ක්‍රියාවලියට අපිට අවශ්‍ය වෙන්නේ මේ පැවතුම් අවස්ථා තුනෙන් ක්‍රියාකාරී අවස්ථාව හැරලා කපාහැරි සහ සම්තෘප්ත අවස්ථාව. කපාහැරි අවස්ථාවේදී ඔයගලන්ට පැහැදිලිවම තේරෙනවා මේ IC නේ අපි කියන්නේ ප්‍රතිදාන ධාරාව කියලා. ප්‍රතිදාන ධාරාව ශුන්‍යයි කපාහැරි අවස්ථාවේ. ඒ ස්විච් එක කපාහැරි අවස්ථාව කියලා කියන්නේ ධාරාවක් ගලන්නේ නැති අවස්ථාවනේ. ඒ කියන්නේ ප්‍රතිදාන ධාරාව ශුන්‍යයිනේ. IC බිඳුවක් වෙනවා. කොයි වෙලාවෙදිද කපාහැරි අවස්ථාවේදී. right කපාහැරි අවස්ථාවේදී IC බිඳුවක් වෙනවා. ඉතින් IC බිඳුවක් වෙනවා කියලා කියන්නේ ස්විච් එක ක්‍රියාවලිය ගත්තොත් පැහැදිලි ලෙසම ස්විච් එක විවෘත අවස්ථාව ධාරාවක් ගමන් කරන්නේ නැත. හරිද? එතකොටම අපි ගත්තොත් සම්තෘප්ත අවස්ථාව කියලා කියන්නේ ඔබ දකින්න මේ වෙලාවේදී සම්තෘප්ත අවස්ථාවේ IC උපරිමයක් දක්වා ඇවිල්ලා තියෙනවා. ඒ වෙලාවේදී IC බිඳුව නෙමෙයි. ඒ කියන්නේ එයාගේ යම්කිසි උපරිම අවස්ථාවකට එයා ඇවිල්ලා තියෙනවා. ඒක IB මත රඳා පවතින්නේත් නෑ. IB කොයිතරම් වැඩි වුණත් IC නියතව පවතිනවා. අන්න ඒ වෙලාවේදී අපි කියනවා මෙතනදී පවතින්නේ ස්විචේ අපි කියනවා සංවෘත අවස්ථාව කියලා. දැන් මේක තමයි පැහැදිලිවම ගත්තොත් සාමාන්‍යයෙන් අපිට මේ ස්විච් එක ක්‍රියාවලිය මේ පැවතුම් අවස්ථා තුන ඔස්සේ පැහැදිලි කරන්න පුළුවන් විදිහ. දැන් මම උත්සාහ කරනවා මේකට අදාළ පරිපතයක් නිර්මාණය කරලා කොහොමද ඇත්තටම මේ ක්‍රියාවලිය සිදු වෙන්නේ සහ ඒ ඔස්සේ ගොඩනැගෙන සම්බන්ධතා මොනවද කියන එක
කෙටියෙන් සාකච්ඡා කරන්නට උත්සාහ කරන්න. හොඳයි. මම මුලින්ම යන්නම් කපා හැරි අවස්ථාව. right. කපා හැරි අවස්ථාවට යනකොට අපි බොහෝ විට ස්විච් එක ක්‍රියාවලිය සඳහා භාවිතා කරන්නේ මෙන්න මෙවැනි ආකාරයක පරිපතයක්. හරිද? දැන් මේ තියෙන I point එක, මේ තියෙන්නේ C. අපි ඒකට සංග්‍රාහක ප්‍රතිරෝධයක් දෙනවා. VCC, right? මෙතන RB කරන්ට් එක තමයි දාලාගෙන යන ධාරාව, පාදම ධාරාව IB විදියට ගන්නවා. right? හොඳයි. දැන් ඕක තමයි බොහෝ වෙලාවට අපි භාවිතා කරන්නේ ස්විච් එක ක්‍රියාවලියක් සඳහා. මෙතනට තමයි අපි දැන්නේ V input එක. හරිද? හොඳයි. දැන් V input අපිට ඕන මේක කෙලින් මෙතනට කනෙක්ට් කරන්නත් පුළුවන්. හරිද? මොන අපි මෙතන කෝෂයක්ම දාගමු ඉවරයිනේ. right. මේ තියෙන්නේ V input එක. හොඳයි. දැන් එතකොට මේ විදිහට තමයි අපි සැපීම සිදු කරන්නේ. එතකොට අපි දන්නවා කපාහැරි අවස්ථාව කියලා කියන්නේ පැහැදිලි ලෙසම මේ V input එක කියන්නේ VB E අතර පවතින වෝල්ටේජතාවය විදිහට අපිට සකන්නත් පුළුවන්. සමා වෙන්න. එහෙම ගන්නට බෑ. එතකොට V input එක කියලා කියන්නේ එතකොට මේ IB සහ RB සමාන RB අතර පවතින වෝල්ටේජතාවයත් VB කියන මේ දෙකේම එකතුව තමයි V input එක කියලා කියන්නේ. දැන් මම V input එක දෙනකොට හරිද? ඒ වෙලාවේදී මේ VB ඊට වඩා VBE 0.7 වෝල්ටේජ් වලට අඩු වෙන විදිහට නම් අපි ඉන්පුට් එක දෙන්නේ ඒ වෙලාවේදී. දැන් එනම් පැහැදිලි IB කරන්ට් එක ශුන්‍ය වෙන්න ඕනේ. IB ශුන්‍ය වෙනවා. IB ආසන්න වශයෙන් ශුන්‍ය වෙනවා කියලා කියන්නේ ඒ වෙලාවේදී ඔබ සංක්‍රමණ ලාක්ෂණිකයෙන් ගත්තොත් IC බිඳුව වෙනවා. IC බිඳුව. IC බිඳුව වෙනවා කියලා කියන්නේ කෙලින්ම මේ RC හරහා විභව බැස්ම ගත්තොත් ඔබට පේන ඇති එක බිඳුවක් වෙනවා. එහෙනම් මොකද ඒකට හේතුව IC බිඳුවක් නිසා VC බිඳුවක් වෙනවා. මේ RC හරහා විභව බැස්මක් සිදු වෙන්නේ නැහැ. එහෙනම් කෙලින්ම C point එකෙන් ලැබෙන්නේ අපිට VCC. C point එක කියලා කියන්නේ මෙන්න මෙතන අපි දන්නවා E point එකේදී එහෙම නැත්නම් විමෝචක අග්‍රයේදී වෝල්ටේජතාවය බිඳුවයි. එහෙනම් එතන ඉඳලා මෙතනට තියෙන විභවය කෙලින්ම අපිට ගන්න පුළුවන් VCE කියලා. right? විමෝචක අග්‍රයත් සංග්‍රහක අග්‍රයත් අතර පවතින වෝල්ටේජතාවය කෙලින්ම සමාන වෙලා තියෙනවා VCC ලෙස. දැන් මේ මොන අවස්ථාවද? කපාහැරි අවස්ථාව. ඒ කියන්නේ ධාරාවක් ගමන් කරන්නේ නැති අවස්ථාවේ අපි මේක තමයි V output එක විදියටත් ගන්නෙ. මේ තියෙන්නේ අපේ V output එක. V output එක මේ වෙලාවේදී VCC ට සමාන වෙලා තියෙනවා. මොකද V output එක තමයි VCE අතර පවතින විභවාන්තරය. දැන් මේ කපාහැරි අවස්ථාව. ඔබට පැහැදිලි කපාහැරි අවස්ථාව. ඔය ඔස්සේම අපි දැන් බලමු VB අතර වෝල්ටේජතාවය දැන් පෙර නැඹුරු කිරීම යටතේ පොදු විමෝචක වින්‍යාස NPN ට්‍රාන්සිස්ටර් එක දැන් 0.7ට වඩා වැඩි වෙනවා. වැඩි වෙලා ඔක සන්තුෂ්ත අවස්ථාව දක්වා ගෙනියන්නට උත්සාහ කරනවා. 0.7ටත් වැඩි වෙලා ඔබ දැන් ප්‍රධාන ලාක්ෂණිකයෙන් බලන්නත් පුළුවන් ඔබට 0.7ට වඩා වැඩි වෙලා එහෙම නැත්නම් සංක්‍රමණ ලාක්ෂණිකයෙන් බලන්න 0.7ට වැඩි වෙලා යනකොට මේ IC ධාරාව සන්තුෂ්ත ආකාරයකට එන අවස්ථාවක් එනවා. ඒ වෙලාවේදී අපි දන්නවා IB කියන්නේ දැන් ශුන්‍ය නෙමෙයි. IB ශුන්‍ය වෙන්නේ නැහැ. දැන් IC නියත වෙනවා. IC නියත වේ. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම වුණොත් මෙතන ඔබට එන්නේ පැහැදිලි ලෙසම VCC කියන වෝල්ටේජතාවය ගත්තොත් එතනින් එන්නේ IC RC ධන VCE. ඔන්න ඔය ආකාරයට තමයි එන්නේ. දැන් IC උපරිමගයක් දක්වා ඇවිල්ලා තියෙනවා. ඔබට පේන ඇති. IC සන්තුෂ්තයි. ඒ IC උක්ත කරලා බලමු. මෙතන එන්නේ VCC ඍණ VCE බෙදීම RC. ඔබට ලැබෙනවා මෙතන. IC දැන් සන්තුෂ්තයි. saturated කියලා කියන්නේ අපි. හරි. දැන් එතකොට සන්තුෂ්ත අවස්ථාවේ ඔබට පේන ඇති දැන් මේ වෙලාවේදී උපරිම ධාරාවක් ගලනකොට මේ හරහා සිදුවන විභව බැස්ම ගොඩක් වැඩි. ඒකට හේතුව කියනවා අපි සන්තුෂ්ත අවස්ථාවේදී C අග්‍රයත් E අග්‍රයත් අතර පවතින විභවාන්තරය ශුන්‍යයට ආසන්න වෙනවා. අපි කියනවා මේ වෙලාවට එන්නේ 0.2 වෝල්ටේජ් කියලා. මෙන්න මේ වගේ වෝල්ටේජතාවයක් තමයි කියන්නේ. අපි මේක ගණනය කිරීම වලදී නොසලකා හරලා ශුන්‍යයි කියලා ගණනය කිරීම වලදී ගන්නට උත්සාහ කරනවා. ඒ කියන්නේ මේ හරහා පවතින V output එක මේ වෙලාවේදී ශුන්‍ය වෙනවා. දැන් මම මේ කියන්නේ දෙවෙනි අවස්ථාවේදී කෙලින්ම මෙතනදී බිඳුවක් කියලා තමයි එන්නේ. ඒ කියන්නේ මොන අවස්ථාවද? කපාහැරි අවස්ථාව නෙමෙයි මේ වෙලාවේදී අපි කියන්නේ සන්තුෂ්ත අවස්ථාව. සන්තුෂ්ත අවස්ථාවේ දෙවෙනි අවස්ථාවේ. දැන් මෙතන බිඳුවක් වෙන්නේ නැහැ. IC RC. පැහැදිලිද? එතකොට කෙලින්ම
V output එක මේ වෙලාවේදී බිඳුවක් වෙනවා. හැබැයි RC එක හරහා දැන් සම්තෘප්ත ධාරාවක් ගමන් කරනවා. ශුන්‍ය නෙමෙයි සම්තෘප්ත ධාරාව. සැචුරේටඩ් ධාරාව ගමන් කරනවා. දැන් මේක තමයි එහෙනම් ඒ වෙලාවේදී උපරිම වෙන අවස්ථාවේදී අපි කියන්නේ මේ වෙලාවේදී ස්විචය උපරිම වෙන අවස්ථාවේදී අපි කියනවා ස්විච් එක මෙන්න මේ විදිහට සංවෘතයි. ඒ වගේම කපා හැරි අවස්ථාවේදී කියනවා ස්විච් එක විවෘතයි කියලා මේ ආකාරය. ඔක තමයි ස්විච් එක පවතින පුළුවන් අවස්ථා දෙක. ඒතකොට ඔබට පැහැදිලි කරගන්නත් පුළුවන් අවුට්පුට් එකේ වෙලාවේදී මොකද වෙන්නේ? කපා හැරි අවස්ථාවේදී අවුට්පුට් එක VCC ට සමාන වෙනවා. කපා හැරි අවස්ථාවේ. දැන් මේ ඔබ දකින්න සම්ප්‍රයුක්ත අවස්ථාවේදී අවුට්පුට් එක කෙලින්ම ශුන්‍යයට සමානලා තියෙන. එහෙම නැත්නම් 0.2 වෝල්ටේජ් විදිහට තමයි දකින්නේ. අපිට මේක එකට එකතු කරලා ප්‍රස්ථාරයක් විදිහට සලකුණු කරගන්නත් පුළුවන්. අපි ඇඳලා බැලුවොත් ඒ ප්‍රස්ථාරය අපි මෙතනදී ඉන්පුට් එකත් එක්ක අපි ඇඳලා බලමු. ඉන්පුට් එකත් එක්ක අපි ප්‍රස්ථාරය ඇඳලා බැලුවොත් මෙතන ඉන්නේ අපි ඉන්පුට් එක දුන්නේ. V ඉන්පුට් එකත් එක්ක ඇඳලා බැලුවොත් අපි ඇඳලා බලනවා V අවුට්පුට් එක. V අවුට්පුට් එක අපිට එන්නේ පේනවා ඇති මේටි VCE කියලා කියන්නේ. අය අපි එතනින් ගන්න V ඉන්පුට් එක. V ඉන්පුට් එක ඔබට මතක නම් සමහරවිට V අවුට්පුට් එක ඔබට මතක නම් V ඉන්පුට් එක 0.7ට වඩා අඩු අවස්ථාව. ඒ කියන්නේ කපා හැරි අවස්ථාවට අදාළව දෙනකොට 0.7ට වඩා අඩු කියලා කියන්නේ මේ B සහ E අතර පවතින වෝල්ටේජ් තා 0.7ට වඩා අඩු වෙන අවස්ථාවට දෙන පරිදි දුන්නොත් ඔබට මතක ඇති ඒ වෙලාවේදී V අවුට්පුට් එක ආවේ VCC ලෙස. මතකයි නේද? කපා හැරි අවස්ථාවේදී V output එක VCC ලෙස තමයි ආවේ. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයට VCC අගයක් ලැබුණා. කපහැරි අවස්ථාවෙන් පස්සේ ඔන්න අපි බැලුවොත් එහෙම V input එක දැන් අපි යනවා වැඩි වෙන අවස්ථාවකට. වැඩි වෙන අවස්ථාවට ගියාට පස්සේ සම්තෘප්ත අවස්ථාව දක්වා එනකොට දැන් මේ වෙලාවට ඔබට පේනවා V output එක ශුන්‍යයට ආසන්නයෙන් ඇවිල්ලා තියෙනවා. ඒකට ඔබට පුළුවන් මෙන්න මේ ආකාරය ශුන්‍යයට ආසන්නෙන් හදාගන්න. මේ V output එක ශුන්‍යයට ආසන්නෙන් එන විදිහට තමයි මේ ආකාරයට අපිට ඇඳලා බලන්නට පුළුවන් ඉන්පුට් එකත් එක්ක කොහොමද අවුට්පුට් එක විචලනය වෙන්නේ කියන එක. ඒ ඔස්සේම අපිට ඕනනම් පුළුවන් මෙන්න මෙතන පවතින විභවාන්තරයත් ඉන්පුට් එකත් එක්ක කොහොමද විචලනය වෙන්නේ කියලා බලන්න. දැන් අපිට පුළුවන් V ඉන්පුට් එකත් එක්ක මේ කපා හැරි අවස්ථාවේදී අපි කොහොමද මේ RC හරහා පවතින විභවාන්තරය ඇඳලා බලන්නේ කියලා. එතකොට ඔබට ලැබෙනවා මෙන්න මේ ආකාරයට. ඔබ දන්නවා කපා හැරි අවස්ථාවේදී මොකද වෙන්නේ? මේ හරහා ගලන ධාරාව ශුන්‍යයි. ඒ කියන්නේ මේ හරහා පවතින විභව බැස්ම බිඳුවට සමාන වෙනවා. ඒ කියන්නේ ICRC කියන හරහා පවතින විභව බැස්ම බිඳුවක් වෙනවා. ඒකට හේතුව මොකද? කපහැරි අවස්ථාවේදී සංග්‍රාහක ධාරාව ශුන්‍ය නිසා. දැන් අපි දන්නවා සම්තෘප්ත අවස්ථාවට එනකොට මේ හරහා පවතින විභවාන්තරය ICRC දක්වා යනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. ICRC. හොඳයි. ওই විදිහට අපිට මේ වෙලාවේදී ICRC අතර ප්‍රස්ථාරය ඔන්න ආකාරයට නිර්මාණය කරගන්නත් පුළුවන්. මේ දෙකම අපිට අවශ්‍ය කරන ඉදිරි ගණනය කිරීම සිදු කරනකොට අවුට්පුට් එක වගේම අපි මෙන්න මෙතනට තමයි බල්බ් එක දාන්නේ. එතකොට අපි බල්බ් එකක් දල්වා ගැනීම සම්බන්ධව සාකච්ඡා කරද්දී ස්විච් එක ක්‍රියාවලිය අපි දන්නා කපා හැරි අවස්ථාවේදී බල්බ් එක දැල් වෙන්නේ නැහැ. මේ හරහා ගමන් කරන ධාරාව සංග්‍රාහක ධාරාව ශුන්‍ය නිසා. සම්ප්‍රයුක්ත අවස්ථාවට එනකොට මේ VBE අතර ඒ වෙලාවේදී මේ හරහා උපරිම ධාරාව යනවා. අපි දන්නවා එතකොට බල්බ් එක දැල් වෙනවා. එහෙනම් අපි දැන් ගණනය කිරීම දක්වා යොමු වෙනට උත්සාහ කරමු. හොඳයි අපි තුන්වෙනි උදාහරණයට යමු යමු. දැන් මේ ස්විච් එක ක්‍රියාවලියට අදාළව තමයි මම මේ උදාහරණය සාකච්ඡා කරන්නේ. ඔබ රූපසටහනේ දැකපු විදිහට දැන් මේ ප්‍රශ්නයේදී දීලා තියෙන්නේ ඔබට BE සංදිය 0.6ට වඩා අඩු වෙනකොට මේක කැපී ගිය අවස්ථාව විදිහට සලකන්න කියලා තියෙනවා. BE සංදිය අතර විභවාන්තරය 1 වෝල්ටේජ් වඩා වැඩි වුණොත් ඒක සම්ප්‍රයුක්ත අවස්ථාව විදිහට සලකන්නට කියලා තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා නම් BE සංදිය අතර 0.6ත් එකත් අතර පරාසයක පැවතුනොත් ඒක ක්‍රියාකාරී අවස්ථාව. එහෙනම් දැන් අපි අවශ්‍ය කරන්නේ මේක ස්විච් එක ක්‍රියාවලිය. එහෙනම් කැපී ගිය සහ සම්තෘප්ත. දැන් ඔයාලට දත්තයක් විදිහට දීලා තියෙනවා V ඉන්පුට් එක මෙතන ප්‍රත්‍යාවර්තයේ උච්චාගේ 0.2 වෝල්ටේජ් ලැබෙන අවස්ථාවේදී VCE සහ IC වල අගයන් හොයන්නත් නැවත අවස්ථාවක් තියෙනවා. මෙතන V ඉන්පුට් එක විදිහට 2 වෝල්ටේජ් ලැබෙන විදිහදී උච්චාගේ CE විභවයත් CE අතර විභවයත් IC වල විශාලත්වයත් හොයන්න කියලා තමයි තියෙන්නේ. දැන් අපි ඉස්සරළම යමු 0.2 වෝල්ටේජ් අවස්ථාවට. අපි දන්නවා 0.2 වෝල්ටේජ් විදිහට ඉන්පුට් එක ලැබුණොත් ඔබ දන්නවා 0.2 කියන්නේ 0.6 වෝල්ටේජ්ට වඩා කුඩයි කියලා. එහෙනම් 0.6 වෝල්ටේජ්ට වඩා 0.2 කුඩයි කියලා අපි දන්නවා කියලා කියන්නේ මේ වෙලාවේදී එහෙනම්
BE අතර හම්බෙන විභවාන්තරය තමයි මේ වෙලාවේදී 0.2 වෝල්ටේජ් කියලා කියන්නේ. ඉන්පුට් එක ලැබෙනවානේ කෙලින්ම B සහ E අතර විභවය ලෙස. දැන් එහෙනම් අපි දන්නවා ඒක 0.6ට වඩා අඩුයි 0.2 වෝල්ටේජ්. ඒ කියන්නේ BE සංධිය අතර විභවය. දැන් එහෙනම් මේක කැපී ගිය අවස්ථාවේ තමයි පවතින්නේ. කැපී ගිය අවස්ථාවේ පවතිනවා කියලා කියන එකේ තේරුම තමයි මේ වෙලාවේදී IB ශුන්‍ය වෙනවා. ඒකේ තේරුම තමයි IC ශුන්‍ය වෙනවා. සංග්‍රාහක ධාරාව ශුන්‍ය වෙනවා. එහෙනම් අපි දන්නවා මේ අතර විභවය අපිට V output එක හොයන්න කියලා දෙන්නේ. V output එක කියන්නේ C හා E අතර. මොකද E ලක්ෂය විභවය 0යි C වල විභවය VC ලෙස සැලකුවොත් අතර V output එක අපිට කෙලින්ම VCE ලෙස ලැබෙනවා. එහෙනම් V out එක VCE අපි V output එක හොයලා බැලුවොත් අපිට ඒක කෙලින්ම ලැබෙන්නේ මේ හරහා විභව බැස්මක් සිදු වෙන්නේ නැහැ. මොකද IC බිඳුවක් නිසා 1 කිලෝම හරහා විභව බැස්මක් සිදු වෙන්නේ නැහැ. කෙලින්ම මෙතන විභවය අපිට ලැබෙන 12 වෝල්ටේජ් ලෙසම. මොකද මෙතනින් කිසිදු ආකාරයක විභව බැස්මක් සිදු වෙන්නේ නැත. ඕන අපිට මේක මේ විදිහට සමීකරණයකින් ලියලා පෙන්නන්නත් පුළුවන්. VCC සමානයි IC වතාවක් RC ධන VCE. මෙතන විභවය මේ විභවයයි එකතු වුණාම VCC ට සමාන වෙනවා. ඒකට IC බිඳුවක් වෙනවා කියලා කියන්නේ මෙතන විභවයක් එන්නේ නැහැ. එහෙනම් VCC සමාන වෙනවා VCE ට. විමෝචකයේ සහ සංග්‍රහයක අතර වෝල්ටේජතාවයට සැපෙම් වෝල්ටේජතාවය සමාන නැහැ. කියන්නේ කෙලිම 12 වෝල්ටේජ්. ඔබට ලැබිලා තියෙන උත්තරේ මේ විදිහට. එතකොට දැන් ඊළඟ අවස්ථාව බලමු. ඉන්පුට් එක විදිහට 2 වෝල්ටේජ් ලැබිලා තියෙන අවස්ථාව. දැන් ඔබට තේරෙනවා මේ වෙලාවේදී VBE 2 වෝල්ටේජ් දක්වා යනවා. ඉන්පුට් එක 2යි හම්බුණා කියලා කියන්නේ. එහෙනම් VBE ලියන්න පුළුවන් අපිට 2 වෝල්ටේජ්. එතකොට අපි දන්නවනේ 1 වෝල්ටේජ්ට වඩා මේ වෙලාවේදී නම් BE අතර වෝල්ටේජය වැඩි වුණානේ. 1 වෝල්ටේජ්ට වඩා වැඩි 2 වෝල්ටේජ්. දැන් එහෙනම් සම්තෘප්ත අවස්ථාව. සම්තෘප්තය කියලා කියන IB කරන්ට් එකක් තියෙනවා. IB කරන්ට් එකක් තියෙනවා කියලා කියන IC කරන්ට් එකකුත් තියෙනවා. ඒ වෙලාවේදී අපි දන්නවා මෙයා සම්ප්‍රයුක්ත අවස්ථාවට ආවා කියලා කියන්නේ VCE විශාලත්වය අපි දුන්නා දත්තයක් විදිහට ආසන්න වශයෙන් අපිට ගන්න පුළුවන් 2 වෝල්ටේජ් ලෙස සලකන්න පුළුවන්. සංග්‍රාහකයා විමෝචකයා අතර වෝල්ටේජය සම්ප්‍රයුක්ත අවස්ථාවේදී 0.2 වෝල්ටේජ් විදිහට ගන්නත් පුළුවන්. නැත්නම් ඔබට පුළුවන් මේ අවස්ථාවේදී ගණනය කිරීමේ සමහර වෙලාවට ගණනය කිරීම අනුව වෙනස් වෙන්නට පුළුවන්. හරිද? සමහර අවස්ථාවලදී ඕක බිඳුව කියලා දෙන්නට පුළුවන්. නොදී ඉඳලා තියෙනවා නම් අපි හරිම පිළිතුර ගමු. ඒක 0.2 වෝල්ටේජ්. දීලා තිබුණොත් බිඳුව ලෙස ගන්න කියලා ඔබ බිඳුව කියලා සටහන් කරගන්න. ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් එහෙනම් C හා E අතර විභවාන්තරය 0.2 වෝල්ටේජ්. දැන් එහෙනම් අපි මෙතන ඉඳලා හොයන්න ඕනේ මේ සම්බන්ධයෙන්ම දාන්න පුළුවන්. මේ සම්බන්ධයෙන්ම දැම්මොත් ඔබ දන්නවා 0.2 වෝල්ටේජ් වෙනවා මෙතනදී. එහෙනම් මෙයා 12 වෝල්ටේජ් IC RC කියලා කියන්නේ මේ හරහා පවතින විභවාන්තරය VCE 0.2යි. දැන් එහෙනම් අපිට ලැබෙනවා IC RC සමානයි 11.8යි. දැන් අපිට හොයන්න කියලා තියෙන්නේ සංග්‍රාහක ධාරාවනේ. එහෙනම් සංග්‍රාහක ධාරාව හොයනකොට අපි මේ 11.8 බෙදන්න ඕනේ RC වලින්. RC ඔබට ලැබිලා ඇති 1000යි ලෙස. එහෙනම් අපිට එන්නේ 11.8යි 10 3යි කියන්නේ මිලි ඇම්පියර්. එහෙනම් පිළිතුරු අපිට මේ විදිහට ලැබෙනවා. පළවෙනි අවස්ථාවේදී විමෝචකයන් සංග්‍රාහකයන් අතර වෝල්ටේජය 12 වෝල්ටේජ් සංග්‍රාහක ධාරාව බිඳුවයි. කපහැරි අවස්ථාවේදී සම්ප්‍රයුක්ත අවස්ථාවේදී අපිට ලැබෙනවා විමෝචකයා සංග්‍රාහක අතර වෝල්ටේජය 0.2 වෝල්ටේජ් ලෙසත් ඒ වගේම සංග්‍රාහක ධාරාව 11.8 මිලි ඇම්පියර් ලෙසත්. හොඳයි අපි හතරවෙනි උදාහරණයටත් දැන් යමු යමු. හතරවෙනි උදාහරණය මේක ටිකක් විශේෂිත විදිහට තමයි මේ ගණනය කිරීම ඉදිරිපත් කරලා තියෙන්නේ. ඔබට මුලින්ම දත්තයන් විදිහට මේ රූප සටහනේ දත්තයන් වලට අමතරව දීලා තියෙනවා සන්තුෂ්ත අවස්ථාවේදී B සහ E අතර වෝල්ටේජතාවය එහෙම නැත්නම් පාදමය සහ විමෝචකය අතර වෝල්ටේජතාවය 1.2 වෝල්ටේජ් ලෙස ගන්න කියලා. ඒ වගේ මේ අවස්ථාවේදී සංග්‍රාහකයා විමෝචකය අතර වෝල්ටේජතාවය 1 වෝල්ටේජ් ලෙස ගන්න කියලා තියෙනවා. ඒ වෙලාවේදී සංග්‍රාහක ධාරාව හොයන්න කියලා තමයි කියන්නේ. පළවෙනිම අපි ඉස්සලා එතනට යමු. ඊට පස්සේ ඊළඟ කොටසට අපිට යන්න පුළුවන්. ඉස්සලාම අපි දන්නවා එහෙනම් මෙතනදී VCE අතර විභවාන්තර 1 වෝල්ටේජ් නිසා අපිට ලේසියෙන්ම හොයන්න පුළුවන්. මොකද මෙතනට අපිට තේරෙනවා විභව බැස්ම මෙතන විභවාන්තරය සමාන. විභවය ශුන්‍ය නිසා විභවාන්තරය කෙලින්ම එනවා සැපෙම් වෝල්ටේජතාවයත් විමෝචකයත් අතර වෝල්ටේජතාවයේ විභවාන්තරය අපිට එනවා 50 වෝල්ටේජ් කියලා. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් VCC සමානයි
IC වතාවක් RL ධන VCE කියන සමීකරණයෙන් VCC කියන්නේ 50යි වෝල්ටේජ් IC RL IC තමයි අපි හොයන්න ඕනේ RL අපිට ඉවිල්ලා තියෙනවා 5යි ඕම් VCE අපිට ගන්න කියලා තියෙනවා 1යි වෝල්ටේජ්. දැන් එහෙනම් අපිට IC ලේසියෙන් මෙනවා 49 බෙදීම 5යි. එතකොට 45යි අපිට ඉතුරු වෙනවා එතකොට 4ක් කියලා කියන්නේ 4 40 කියන්නේ 8යි. මෙන්න මේ ආකාරයට අපිට 9.8 ඇම්පියර් විශාලත්වයක් තමයි අපිට ධාරාව ලෙස ලැබෙන්නේ සංග්‍රාහක ධාරාව. දැන් අපි එහෙනම් හොයාගත්ත ඉස්සෙල්ලම සංග්‍රාහක ධාරාව එතනින් හරි. ප්‍රශ්නේ හරිම ලේසි. දැන් බීට 90 නම් පාදම ධාරාවේ අවමගය හොයන්න කියලායි කියන්නේ. මොකද්ද මේ අවමගය? ඉස්සලා අපි බීට 90 දීලා තියෙන නිසා අපි බලමු ධාරාලාභය 90යි කියලා කියන එකේ තේරුම IC බෙදීම IB. මෙතනින් අපිට ධාරාලාභය 90යි. IC අපිට ලියන්න පුළුවන් අපි හොයාගත්තු නිසා 9.8යි. දැන් ඔන්න IB. දැන් මොකද්ද මේ මෙතන මේ අවමගයක් කියන කතාවේ තේරුම? අවමගයක් කියන එකේ තේරුම තමයි පාදම ධාරාව දැන් සම්තෘප්ත වෙන්න නම් ඒ වෙලාවේදී හිතන්න සම්තෘප්ත වෙන අවස්ථාවේ මෙතන කියලා දෙනවානේ මේ B සහ E අතර වෝල්ටේජතාව 1.2ක් වෙනවා කියලා. එතකොට B සහ E අතර වෝල්ටේජතාව 1.2ක් වෙනකොටම ඔන්න සම්තෘප්ත වෙන්න පටන් ගන්නවා. සම්තෘප්ත වෙන වෙලාවේදී ඔන්න මේ හරහා පවතින ධාරාව IC ඒක හොයාගත්ත 9.8යි. ඒ වෙලාවේදී එහෙනම් C හා E අතර පවතින විභවාන්තරය 1 සමයි. 1යි වෝල්ටේජ් කියලා දීලා තියෙනවා. ඒ ඔස්සේ අපි ගාන හැදුවේ IC තෙව්වේ. ඒතකොට ඒ වෙලාවේදී B සහ E අතර වෝල්ටේජතාව 1.2යි කියලා දීලා තියෙනවා. දැන් තවත් ඊටත් වඩා වැඩි කරොත් 1.2 වෝල්ටේජ්ට වඩා වැඩි වෙන විදිහට ඉන්පුට් එක අපි දුන්නොත් එහෙම. තව ඉන්පුට් එක වැඩි කරනකොට B සහ E අතර වෝල්ටේජතාවය 1.2කට වඩා වැඩි වෙනවා. ඒතර කොහොමද මම සම්තෘප්ත අවස්ථාවේ තියෙන්නේ? කොච්චර B සහ E අතර වෝල්ටේජතාවය වැඩි කරත් මම සම්තෘප්තයි IC වෙනස් වෙන්නේ නැතුව තියෙනවා. ඒතර ඒකට අපි සම්තෘප්ත අවස්ථාව කියලා කියන්නේ. ඒතර IB කොයිතරම් වැඩි වුණත් IB වැඩි වෙනවා IC වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි එහෙනම් හොයන්න ඕනේ සම්තෘප්ත අවස්ථාවේ IB ගේ අවමගය. දැන් මේ IB අවම අවස්ථාවේ තමයි තියෙන්නේ. ඒ වෙලාවේදී B සහ E අතර වෝල්ටේජතාව 1.2යි වෝල්ටේජ්. ඊට වඩා වැඩි අවස්ථාවකට යන්න ඉන්පුට් එකත් අපිට එනං ඒ අනුව හොයන්න පුළුවන්. එහෙනම් අපි මේ වෙලාවේදී මේ ගාන මේ තියෙන විදිහටම සුළු කරන් ඇද්දි අපිට හම්බෙන්නේ අවමගය තමයි. ඊට වඩා වැඩි අගයකට යනවා කියලා කියන්නේ B සහ E අතර වෝල්ටේජතාවය වැඩි කරන් ගාන හැදුවොත් එහෙම එහෙනම් අපිට මේ වෙලාවේදී ලැබෙන්නේ ඊටත් වඩා වැඩි IB ධාරාවන් තමයි ලැබෙන්න පටන් ගන්න. දැන් එහෙනම් අපි මේ විදිහට ගාන සුළු කරන් යන අපිට ලැබෙනවා එහෙනම් IB කියලා කියන්නේ 9.8 බෙදීම 90යි. මෙතනින් අපි සුළු කරලා ගන්න ඕනේ 0.9යි 8 බෙදීම 9. ඒ කියන්නේ 0.1යි 0.9ක් වගේ තමයි එන්නේ. ඔන්න ඔය වගේ ධාරාවක් එනවා ඇම්පියර් වලින් ගත්තොත් මේක ලියන්න පුළුවන් 109යි මිලි ඇම්පියර් ලෙස. ඔය තමයි IB ගේ අවම ධාරාව. එහෙනම් මේ වෙලාවේදී මේ හරහා වෝල්ටේජතාව 1.2යි වෝල්ටේජ් ලෙස ගන්න කියලා තියෙනවා. දැන් එහෙනම් අපිට මේ වෙලාවේදී ඉන්පුට් එක හොයන්න පුළුවන්. V ඉන්පුට් එක සමාන වෙනවා IB වතාවක් RB ධන VBE. IB අපි හොයාගත්ත 109යි මිලි ඇම්පියර් 10^3යි. වැඩි කිරීම RB කියන්නේ 100යි. VB කියන්නේ 1.2යි. මේක සුළු කරොත් අපිට එනවා 10.9යි ධන 1.2යි. ඒ කියන්නේ අපිට එනවා 12.1යි වෝල්ටේජ් ලෙස. එහෙනම් අපි සැපෙම් වෝල්ටේජතාව සමා වෙන මේ වෙලාවේදී ඉන්පුට් වෝල්ටේජ් එක විදිහට ප්‍රධාන වෝල්ටේජතාවය විදිහට අපි දෙන්න ඕනේ 12.1යි වෝල්ටේජතාවයක්.